එම දිනාටම තෙරුවන් සරණයි. අද තෙරුවන් සරණයි. 2021 අවුරුද්දේ ඔක්තෝබර් මාසේ 16 වෙනිදා අපි මේ රැස්වලා ඉන්නේ ප ဋ ාණ ධම්ම සභාව මගින් පවත්වන අභිධම්මාචාරී උපාධි පාඨමාලාවේ දෙවෙනි වසර සඳහා වන දේශන මාලාවෙන් අදට නියමිත දේශනය කරගෙන යන්නටයි. මට මොහොතක් අවශ්‍යයි. අපි පළමුවෙන් තෙරුවන් නමස්කාර කරලා ඉඳිමු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. විචිත්තමති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං ප ဋ ාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහානික්ඛමින්සු සුභාචබ්බන්නරන්සියෝ නීලපීතාරත්ත සීතා මංජිඨාච පබස්සරා තං ලෝකනාතං සුගතං ධම්මං ච ජිනසේවිතං සංඝං නිරංගනං සෙට්ඨං නමාමි සිරසාදරං සාදු සාදු සාදු. හොඳයි, අපි කතා කරමින් ආවේ ධම්මසංගණී ප්‍රකරණේ සුත්තන්ත මාතිකා කොටසයි. අද අපි එහි පස්වෙනි පාඩම තමයි කරගෙන යන්නේ. අවසාන කොටස වෙන්න පුළුවන්. අපි මෙතෙක් දුක මාතිකා 33ක් කතා කරලා තියෙනවා සුත්තන්ත මාතිකා යටතේ. අද එහෙමනම් 34 වෙනි දුකේ ඉඳලා පග්ගහෝ ච අවික්කේපෝච කියන පග්ගහ දුකේ ඉඳලා සාකච්ඡා කරමු. මෙතනදී මේ වචන දෙක නම් අපිට හුරුයි. අමාරු වචන දෙකක් නෙමෙයි. මීට කලින් අපිට හමු වෙලා තියෙනවා. කාට හරි කියන්න පුළුවන් මේ වචන දෙක හමු වෙච්ච තැන? මීට කලින් අපිට මේ වචන හමු වෙලා තියෙනවා. කුසල සිත විස්තර කරන තැන. හරි. කුසල සිතේ විස්තර කරගෙන ආපු තැන අපිට සම්මුද්දේශ වාරයේ අවසානයේට හම්බෙච්ච යුගල ධර්මයේ තමයි මේක පිටි දුක කියලා අපි හැඳින්නුවේ. පග්ගහෝ හෝති අවික්කේපෝ හෝති කියලා. දැන් ඒ හරිය තිබිච්ච ඒවා තමයි මේ මෙතෙක් කතා කරන්නේ. දැන් සමතෝ හෝති විපස්සනා හෝති කියන එක කලින් කතා කළා. සති හෝති සම්පජඤ්ඤං හෝති කියන උපකාරක ධර්ම යුගලේ කතා කළා. අර ඒ වගේ ඒ තැන අපිට හම්බ වෙච්ච ඒවා තමයි මෙතනදිත් මේ කතා කරන්නේ. හරි? ඒ අනිත් පැත්තට ගත්තොත් මේවැනි විශේෂ වූ ධර්මතා තමයි අපි ධම්මොද්දේශ වාරයේදී එතනදී සාකච්ඡා කළේ. මොකද සමහර අයට ප්‍රශ්න වුණා ඇයි මේවා මේ විදිහට ගැලපුවේ කියලා. ඒ ගලපන්නට විශේෂ හේතු තිබුණා. ඒවා තමයි මේ සූත්‍ර පිටකයේ අනුසාරයෙන් මේ විදිහට අපිට අධ්‍යයනය කරන්න හම්බ වෙලා තියෙන්නේ. දැන් එහෙමනම් පග්ගහෝ කියන්නේ විරිය චෛතසිකයව. හරි? අවික්කේපෝ කියන්නේ ඒකග්ගතා චෛතසිකය. එතකොට මේ දෙකනේ අපි එතනින් අරගත්තේ. එතකොට මෙතනදී පග්ගහ කියන එකේ සරල අර්ථය අපිට ගන්න පුළුවන් සංප්‍රයුක්ත චිත්ත චෛතසික ධර්මයන්ට රුකුල් දෙන්නා වූ. ඒකනේ විරිය චෛතසිකයෙන් කරන්නේ. චිත්ත චෛතසික ධර්මයන්ට රුකුල් දෙන්නා වූ පග්ගහ වීර්ය නම් වූ ධර්මයක් ඇත. ඊළඟට අවික්කේපෝ කිව්වහම සංප්‍රයුක්ත චිත්ත චෛතසික ධර්මයන් විසිර යා නොදී ඒකාග්‍රතාවෙහි පිහිටවන්නා වූ අවික්ෂේප නම් වූ ධර්මයක්ද ඇත. ඒ කියන්නේ අර එකට ඇති වෙන සහජාත නාම ධර්මියෝ ටික විසිර යා නොදී එකම ආකාරයකට එකම අරමුණක් කෙරෙහි පවත්වා ගන්න ඒකාග්‍රතාවය තමයි මෙතනදී කතා කරන්නේ. එතකොට අපි විශේෂයෙන් මේ ඒකාග්‍රතාව වැදගත් වෙනවා. මොකද අපි දන්නවා ඒකාග්‍රතාවය කියලා කියන්නේ අර උද්දච්චය කියන අකුසල පාක්ෂික කලබලකාරී බවට ප්‍රතිපක්ෂ වූ ස්වභාවයනේ. එහෙමනම් ඒ දෙක තමයි මෙතනින් එකට අරගෙන යුගලයක් හැටියට ගලපලා තියෙන්නේ.
ඒ අනුව මෙතන විරිය සහ සමාධිය කියන ධර්මතා දෙක එකට පෙන්වා ගැනීම සඳහායි මේ පද යුගලය මේ විදිහට ඉදිරිපත් උනේ. ධම්මොපදේශ වාරයේත් ඒ විදිහටම තමයි ඉදිරිපත් උනේ. මේ ස්වභාව දෙක නික්කේප කාණ්ඩය තුල විස්තර වෙන්නේ කොහොමද? ඡේද අංක 1365 තුලදී විස්තර වෙනවා. තත්ත කතමෝ පග්ගහෝ යෝ චේතසිකෝ විරියාරම්භෝ පෙය්‍යාලං සම්මා වායාමෝ අයං උච්චති පග්ගහෝ කියලා. මේක අපි අර කලින් ඉගෙන ගත්ත විරිය චෛතසිකේ හඳුන්වා දීපු තැන යෙදෙන පාඨයමයි. ඒ අනුව පැහැදිලිවම මේ විරිය ස්වභාවය තමයි පග්ගහෝ කියලා ඉදිරිපත් වෙන්නේ කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. අවික්කේපය කිව්වත් යා චිත්තස්ස ඨිති සම්ඨිති අවට්ඨිති ආදී වශයෙන් විස්තර වෙන ඒකාග්‍රතා චෛතසිකය දක්වපු තැන, එහෙම නැත්නම් සමාධිය දක්වපු තැන ඉදිරිපත් වූ ආකාරය තමයි මෙහිදීත් ඉදිරිපත් වෙන්නේ ඡේද අංක 1366 නික්කේප කාණ්ඩය තුලදී. ඒ අනුව පග්ගහ සහ අවික්කේප කියන ධර්මතා දෙක පැහැදිලිවම විරිය චෛතසිකය සහ ඒකාග්‍රතා චෛතසිකයේ හැටියට අපිට අභිධේයාර්ථ උදුරන්නට පුළුවන්. එතකොට ඒක හැම වෙලාවකම මෙහෙම නම් විරිය ඒකාග්‍රතා කිව්වම ස්කන්ධ එකයි, ආයතන එකයි, ධාතු එකයි, සත්‍ය එකයි හැටියට යන්නේ. ස්කන්ධ එක මොනවද? සංස්කාර ස්කන්ධය, ආයතන එක ධම්මායතනේ, ධාතු එක ධම්ම ධාතු, සත්‍ය එක දුක්ඛ. සත්‍ය කීයේ කොහොමද අරගන්නේ අපි? සත්‍ය දෙකක් ගන්න පුළුවන්ද? ඔව් සත්‍ය දෙකක් මෙතන ගන්න පුළුවන්. අන්න හොඳයි. සත්‍ය දෙකක් ගන්න පුළුවන්. මොනවද කියන්න බෑන් සත්‍ය දෙක? මාර්ග සත්‍යෙ මොනවද යන්නේ? සම්මා වායාම. විරිය චෛතසික. ඔව් විරිය චෛතසිකය ඕන නම් දෙකට බෙදලා මාර්ග දෙකකට අපිට අරගන්න පුළුවන්. ලෝකෝත්තර සිද්ධිය දෙන විරිය චෛතසිකය ඒ විදිහට ගන්න පුළුවන්. හරි ඒක බලන්න මේ මාතිකා පොතේ ඒක විස්තර කරලා දුන්නා තිබ්බද අපිට? බලමු. පග්ගහ දුකයේදී ඒක එතනින් එහාට කියලා නෑ. මෙතන අපිට දුක් මොනවාද සත්‍ය දෙකක් හැටියට ගන්න බැරි කමක් නෑ පුළුවන්. හරි ඒක අපි මේ විදිහට සලකලා අරගමු. කොමින්ද මම මේක හදාගන්නම්. හදලම දාමු අපි. හරි අපිට ඒක ඒ විදිහට අරගන්නට පුළුවන්. හරි. එහෙම වුණොත් විරිය චෛතසිකය දෙකට බෙදලා අරගන්න. දුක්ඛ සත්‍යයට සහ මාර්ග සත්‍යයට වැටෙන විදිහට. ඒකට ඒකාග්‍රතා චෛතසිකයට මොකද වෙන්නේ? සම්මා සමාධිය කියන්නේ. ඒකත් සම්මා සමාධිය හැටියට ගන්නටත් පුළුවන්. හරි. එහෙම වුණොත් දුක මුක්ත ධර්ම මොනවද දෙන්නේ? ඔක්කොම පරමාර්ථ ධර්ම මේ චෛතසික හැර. ඒ චෛතසික හැර ඔක්කොම පරමාර්ථ ධර්ම ටික අපිට අරගන්නට පුළුවන්. හරි ඒක පහසුයි. ඒ ගැන ගැටලුවක් නෑ නේද? හරි එහෙමනම් ඊළඟ දුකය තමයි 35 වෙනි එක සීල විපatti දුකය. එතන පද දෙක ඉන්නේ සීල විපatti සහ ditthi විපatti. සීල විපත්තිය. මොකද සීල විපත්තිය කියන්නේ?
සමාදන්ව ගන්නා ලද ශීලයාගේ සිකපද බිඳීම නම් වූ සීල විපත්ති ධර්මයක්ද ඇත්තේය. දැන් යම් කිසි කෙනෙක් සීලයක් සමාදන් වුණාට පස්සේ ඒ සමාදන් වූ සීලය රැක ගැනීමට බැරුව එකී සිල්පද බිඳෙනවා නම් අන්න ඒක සීල විපත්තිය හැටියට හැඳින්වුවා. එතකොට එතනදී වෙන්නේ මොකද්ද? සීලය නැසෙනවනේ, කැඩෙනවනේ. ඒ කියන්නේ අසංවර බව ඉස්මතු වෙලා එනවක. සීලය රැක ගන්නට අපහසු බව. ඒක සීල විපත්තිය. ditthi විපත්තිය කියලා කිව්වනම් වැරදි දෘෂ්ටියට වැටෙන බව. විපරීත දෘෂ්ටි නම් වූ ditthi විපත්ති ධර්මයක්ද ඇත. වැරදි දෘෂ්ටියට වැටෙන වගේ තමයි එතනදී අරගත්තේ. කියන්නේ සම්‍යක් දෘෂ්ටියේ පිහිටා සිටින්නට අපොහසත් බව. ඒ ditthi විපත්තිය. එහෙමනම් එතන පද දෙක ගැළපීලා යනවා සීල විපත්තියත් ditthi විපත්තියත්. අපි නික්කේප කාණ්ඩයට ගිහිල්ලා බැලුවා නම් සීල විපත්තිය මොකක්ද කියලා මම හිතනවා පසුබිමින් ඕගොල්ලන්ට යම්කිසි බාධා શબ્දයක් ඇහෙනවා ඇති. මෙතන මේ පාරේ මොනවද වැඩ වගේක් කරනවා බර වාහන වගේක් ඇවිල්ලා. ඒ ගැන පොඩ්ඩක් අනුකම්පාව වදනය කරමු ඉතින් නේද? හොඳයි. එහෙමනම් නික්කේප කාණ්ඩයේ තුල සීල විපත්ති කියන ධර්මතාවය කොහොමද විස්තර කරලා දෙන්නේ? යෝ කායිකෝ වීතික්කමෝ වාචසිකෝ වීතික්කමෝ කායික වාචසිකෝ වීතික්කමන්න කය වචනය දෙකේ සංවර බව. ඒක නැතිවම හරි අයං උච්චත සීල විපත්ති සබ්බම්පි දුස්සීල්‍යං සීල විපත්ති. කය වචනයේ දෙකේ හික්මීමක් රඳවා ගැනීමට බැරි බව. හරි කායික ව්‍යතික්‍රමණයක් වාචසික ව්‍යතික්‍රමණයක් කායික වාචසික ව්‍යතික්‍රමණයක් ඇද්ද මෝ සීල විපත්තියයි කියනු ලබා. පැහැදිලි නේක? අපිට කය වචනේ රැකගෙන ඉන්න පුළුවන් නම් ඒක සීල විපත්තිය සීල සම්පත්තිය. එසේ බැරි වෙන හැම අවස්ථාවකම සීල විපත්තියක් බවට පත් වෙනවා. හරිනේ? මේක පුද්ගල පඤ්ඤාති ප්‍රකරණයෙන් තවත් විස්තර කරලා අරගන්න පුළුවන්. සීල විපත්තිය කොහොමද කියලා කය පිළිබඳ වැරදි හැසිරීමය වචනය පිළිබඳ වැරදි හැසිරීමය කය පිළිබඳ වූ වචනය පිළිබඳ වූ වැරදි හැසිරීමේ යමක් ඇද්ද මේ සීල විපත්තියයි කියනු ලැබේ. එතනදීත් මේ අදහසම තමයි පුද්ගල පඤ්ඤාති ප්‍රකරණය තුල පුද්ගලයෝ හඳුන්වද්දී ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒ අනුව කොතනින් ගත්තත් සීල විපත්තිය එකම අර්ථය ඉදිරිපත් වෙලා තියෙනවා. ditthi විපත්තිය අරගත්තාම අර දසවස්තුක මිත්‍යා දෘෂ්ටියට වැටෙන වගේ වෙන විදිහකට කිව්වොත් සම්මා දිට්ඨිය විනාශ වෙලා සම්මා දිට්ඨියේ රඳා සිටින්නට බැරුව මිත්‍යා දෘෂ්ටිගත වෙන වගේ නත්ති දින්නම් නත්ති ඉත්තං නත්ති උතං ආදී වශයෙන් විස්තර කරපු දසවස්තුක මිත්‍යා දෘෂ්ටියට වැටෙන ස්වභාවය දිට්ඨි විපත්තිය වෙනවා. සම්‍යක් දෘෂ්ටිය තුල ඉන්නට බැරි වගේ. එසේ වන හැම විටකම අකුසලයේ එක්කහුව වෙන නිසා ඒක ditthi විපත්තියක් හැටියට හැඳින්වනවා. සිංහල පැත්ත බැලුවත් ඒ විදිහමයි. දුන් දැයි විපාක නැත, පූජායේ විපාක නැත ආදී වශයෙන් ඒ කියන හැම එකක්ම හැම මිත්‍යා දෘෂ්ටියක්ම දෘෂ්ටියකටපත් වීමම ditthi විපත්තියක් කියලා හැඳින්වනවා. එහෙමනම් මෙතනදී සීල විපත්තියක් ditthi විපත්තියක් මේ දෙකේ අභිධේයාර්ථ කොහොමද අපි හොයන්නේ? සීල විපත්තිය කියනකොට කය වචනයේ දෙකේ අසංවර භාවය තුල අපිට අකුසල් සිත් 12ම ඇති වෙන්නට පුළුවන්. හරි? කය වචනයේ දෙකේ අසංවරය තුල 12 අකුසලයේම ඇති වෙන්නට පුළුවන්. එහෙමනම් එතනදී අභිධේයාර්ථ හැටියට උදුරා ගන්නට පුළුවන් අකුසල් සිත් 12යි තත්සම්පයුක්ත චෛතසික 27යි කියලා. ditthi විපත්තියේදී අපිට පැහැදිලිවම අරගන්න වෙන්නේ මිච්ඡා දිට්ඨිය. ඒ කියන්නේ ditthi චෛතසිකය. ඒකත් අකුසල පාක්ෂිකමයි අකුසල සිත්වලමයි යෙදෙන්නේ. සාමාන්‍යයෙන් එතන අකුසලේ ditthi සම්ප්‍රයුක්ත සිත් ටික ගන්න නැත්තේ? අද ditthi සම්ප්‍රයුක්ත සිත් ටික ගන්නෙ නෑ. නෑ ditthi විපත්තිය කියලා කිව්වහම චිත්තෝත්පාද හැටියට නෙමෙයි කෙලින්ම ditthi චෛතසිකයම අරගෙන තියෙනවා. චිත්තෝත්පාදයකට යන්නේ නැතුව කෙලින්ම ditthi චෛතසික පරාමාස අපි කරද්දී පරාමාසයේ වෙනම ධර්මයක් හැටියට අපි සැලකුවානේ.
ඒ පදනමේම ඉඳගෙන මෙතනත් දිට්ටි කියද්දි දිට්ටි චෛතසිකය ඒ විදිහටම අරගෙන අභිධේයාර්ථ පෙන්නනවා. එහෙමනම් සීල විපත්තියට සහ දිට්ඨි විපත්තියට මේ අභිධේයාර්ථ මේ විදිහට යනවා නම් දුක මුක්ත ධර්ම හැටියට මේ ටික හැර ඉතුරු ටිකනේ අපිට සලකන්නට වෙන්නේ. එහෙනම් එතන සිත් කීයක් එනවද? 77. ඔව්. එහෙමනම් සිත් 77ක් එන්නට ඕනේ. එතකොට අකුසල චෛතසික හැර කුසල චෛතසික සෝබන චෛතසික 38ක් එන්නට ඕනේ. රූප 28යි නිවනයි කියන ඒවා. මෙහිදී දුක මුක්ත ධර්ම හැටියට හිඳ ගන්නට පුළුවන්. ඒකත් පැහැදිලිනේ. හරි මේ වගේ මේකක් තමයි ඊළඟ දුකයටත් ඉන්නේ. එතනදී විස්තර වෙන්නේ 36 වෙනි දුකය සීල සම්පදා දුකය. එහිදී විස්තර වෙන ධර්ම ටික තමයි සීල සම්පදාව සහ දිට්ඨි සම්පදා. සීල සම්පත්තිය දිට්ඨි සම්පත්තියත් හැටියට මේක සම්පatti වශයෙන් කුසල පාක්ෂිකව ඔන්න දැන් අරගෙන තියෙනවා. අර පසුගිය දුකේට වඩා වෙනස් ආකාරයකට. එතකොට මෙතනදී මොනවද අපි අරගත්තේ? සීල සම්පදාව කියලා කිව්වොත් අඛණ්ඩව කැඩෙන්නේ නැතුවම රකින්නාලද සීල සම්පත්තියගේ පරිපූර්ණ භාවය කියලා එකක් තියෙනවනේ. පරිපූර්ණ භාවය. අන්න එතනදී සීල සම්පදාවක් හැටියට ඒක සලකලා තියෙනවා. පැහැදිලිද? ඒක සීල සම්පදාව කියනකොට නොකැඩී රැකගෙන ආපු සීලයක්. එහි පරිපූර්ණත්වයකින් රැකගෙන තියෙනවා නම් ඒක සීල සම්පදාවක් හැටියට ඉදිරිපත් කළා. ඊළඟට දිට්ඨි සම්පදා කියලා කිව්වහම සම්‍යක් දෘෂ්ටියගේ පරිපූර්ණ භාවය. එතකොට අර මිත්‍යා දෘෂ්ටි වලට වැටෙන්නේ නැතුව සම්‍යක් දෘෂ්ටිය තුලම රඳා සිටින්නට පුළුවන් වග එහි පරිපූර්ණත්වයට පත් කරගන්න පුළුවන් වග තමයි මෙහිදී දක්වලා තියෙන්නේ. සීල සම්පදාවත් දිට්ඨි සම්පදාවත්. දැන් අපි බලමු නික්කේප කාණ්ඩයේ කොහොමද ඒක අර්ථ දක්වන්නේ කියලා. ඡේද අංක 1369 වෙන්න ඕනේ නේද? 1369 එහි විස්තර වෙනවා යෝ කායිකෝ අවිතික්කමෝ වාචසිකෝ අවිතික්කමෝ කායික වාචසිකෝ අවිතික්කමෝ අයං උච්චති සීල සම්පදා. අවිතික්කමෝ කිව්වේ මොකද්ද කියන්නේ? ඒකට නොඉක්ම වීමනේ. ඉක්මවා නොයෑම. එහෙමනම් කායික වාචික සංවරය තුල රඳා පැවතීම. මේකේ සංවරය ඉක්මවා නොයෑම. ඒක තමයි සීල සම්පදාව කියලා අරගත්තේ. අපි සීලය කියලා ගත්ත හැම වෙලාවෙම කාය වාචානං සමෝදානං සීලං කියන අර්ථයනේ. එහෙමනම් එම අර්ථයෙන් මේක සීල සම්පදාව විදිහට සලකලා තියෙනවා. ditthi සම්පදා හැටියට එනකොට මොකද මෙතන මේක සීලය සම්පදාවක් වෙන්නේ අපේ ප්‍රතිපදාව හැදෙන්නෙම සීල සමාධි ප්‍රඥා තුලනේ. එහෙමනම් ඒකනේ සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ ආදී වශයෙන් අපි ඉගෙනගෙන තියෙන්නේ. එහෙමනම් එහි වැදගත්කම තමයි මෙතන සීල සම්පදා හැටියට ඉදිරිපත් වෙන්නේ. ditthi සම්පදාව ගත්තා නම් දසවස්තුක සම්මා දිට්ඨිය තුල රැඳී පැවතීමේ හැකියාව මෙතනදී අරගත්තා. අත්ති දින්නම් අත්ති ඉත්තං අත්ති උතං කියලා ඒ දීමේ විපාක ඇත ආදී වශයෙන් අරගත්ත දසවස්තුක සම්මා දිට්ඨිය තුල පිහිට සිටින්නට පුළුවන් වගේ දිට්ඨි සම්පදාව. එය සම්පදාවක් කියලා අරගත්තේ. හරිනේ. ඒ තුලින් කුසලයේ රැස්වන නිසා. පාලි පැත්ත හුරු නැත්නම් සිංහල පැත්ත බැලුවත් ඒකම තේරුම් අරගන්නට පුළුවන්. හරි. දෘෂ්ටි සම්පත්තිය. එතකොට සීල සම්පත්තියයි දෘෂ්ටි සම්පත්තියයි කියන එකට මේ අර්ථ දෙකේ මේ අදහස් දෙකේ ඉඳගෙන අපි අභිධේයාර්ථ අහුලනකොට මොනවද ගන්න පුළුවන් වෙන්නේ? සීලය. සීල සම්පන්නයාගේ මහා කුසල මහා ක්‍රියා සිත් 16. කොට මෙතන අරන් තියෙනවා මහා කුසල සිත් 8යි මහා ක්‍රියා සිත් 8යි දෙක ඔක්කොම අරගෙන 16ම අරගත්තා. අපි මේ වගේ එකක් මීට කලින් දුක එකක් ආවනේ. සෝරච්ච දුකේ කියලා එකක් සෝරච්ච ධර්මයේ අරගත්තනේ අපි. එතනදිත් කිව්වේ මේකමනේ. හරි.
එහෙමනම් ඒකම නැවත වතාවක් වෙනස් අර්ථයකින් මෙතන ඉදිරිපත් කරලා දීලා තියෙනවා. ඒ අනුව මහා කුසල මහා ක්‍රියා සිත් 16ත් එහි යෙදෙන තත්සම්පයුක්ත චෛතසික 38ක් තමයි සීල සම්පදාවේදී අපි අභිදේයාර්ථ හැටියට අරගත්ත සෝරච්ච දුකය කතා කරුවා වගේමයි. ආයික වාචසික සංවරයට අදාළව. සීල සම්පදාව ගැන කතා කරද්දී නෑ ditthi සම්පදාව ගැන කතා කරද්දී සම්‍යක් දෘෂ්ටි නම් වූ ප්‍රඥා චෛතසිකය සම්‍යක් දෘෂ්ටිය කියලා අපි අරගත්තේ ප්‍රඥා චෛතසිකය. එහෙමනම් අන්න ඒ ප්‍රඥා චෛතසිකයම වර්ධනය කරගේ ඒකම පවත්වා ගන්නට හැකි බව ditthi සම්පදාව කියලා අරගත්තා. හරි සම්‍යක් දෘෂ්ටි නම් ප්‍රඥා චෛතසිකය. හරිනේ. ඒ විදිහට තමයි සීල සම්පදාවටත් ditthi සම්පදාවටත් අභිදේයාර්ථ අහුලාගෙන තියෙන්නේ. එතකොට ඔය සෝවාන් වෙච්ච පුජ්‍යලකුගේ ලක්ෂණද කියන්නේ? එතෙන්ට විතරක් ඉලක්ක කරලා නැහැ. එතෙන්ට විතරක් ඉලක්ක කරලා නැහැ. මොකද මහා කුසල සිතුත් තරම් තියෙනවනේ. මහා කුසල මහා ක්‍රියා. මහා ක්‍රියා ඉන්නේ රහතන් වහන්සේටනේ. එතකොට මෙතන ඇයි මහා ක්‍රියා ගත්තේ කියලා ඕන දැන් ප්‍රශ්නයක් එන්න පුළුවන්. අපි ඒක ඉදිරියේදී කතා කරනවා බල සංඝාරවස්තු සූත්‍රයේ කොහොමද විස්තර කරලා තියෙන්නේ කියන එකත් එක්ක ගලපලා ගත්තාම ඒක තේරුම් ගන්න පුළුවන්. ඉදිරියේදී ස්ලයිඩ් එකක් එයි ඒකට. සීල සම්පදාව ගැන. දැන් මේ විදිහට මේක අර්ථ දැක්වෙනකොට දුක මුක්ත ධර්ම හැටියට එහෙනම් මෙතන සිත් 16 හැර ඉතුරු චෛතසික ටිකනේ එන්නට ඕනේ. ප්‍රඥා චෛතසිකයත් මේ කියන ඒවා තුලම තියෙනවානේ. එහෙමනම් එතනදි වෙන්න ඕනේ සිත් 80 කීයද එතකොට 73ක් වෙන්න ඕනේ. සිත් 73යි චෛතසික 51යි ප්‍රඥා වර්ජිත අරගත්තේ නේද? ඔව්. චෛතසික 51යි රූප 28යි නිවනයි කියලා අපිට අරගන්නට පුළුවන්. මේක තමයි සීල සම්පදා දුකේ දුක මුක්ත ධර්ම හැටියට ගැලපෙන ටික. දැන් මේක මේ සීල සම්පදා ditthi සම්පදා හැටියට මේවා අරගත්ත එකේ යම් යම් කාරණා තියෙනවා. දැන් අපි ගත්තොත් සීල සම්පදාවේ ආනිසංස මොනවද? අප්පමාදිකරණම් මහන්තම් භෝගක්ඛන්දං අජිගච්ඡති. අන්න මහත් වූ භෝගස්කන්ධයකට හිමිකම් කියනවා. කල්යාණෝ කිත්සද්දෝ අපුග්ගච්ඡති. හරි? කල්යාණ කීර්ති ප්‍රශංසා සත්‍යයක් නැගිනවා. යංච දේව පරිසං උපසංකමිති. යදි කත්තිය පරිසං යදි බ්‍රාහ්මණ පරිසං යදි ගාපති පරිසං යදි සමන පරිසං විසරදෝ උපසංකමති. අමංකූ භූතෝ අන්න බලන්න. හරි? පිරිස් මැදට බය නැතුව යන්න පුළුවන් ස්වභාවය ඇති වෙනවා. හරි? අසම්මූලෝ කාලං කරෝති. සිහියෙන්ම කාලක්‍රියා කරන්නට අවස්ථාව ලැබෙනවා. හරි? කායස්ස වේදා පරම්මරණ සුගතින් සග්ගන් ලෝකං උප්පජ්ජති. අන්න කය බිඳී මරණය සිදු වෙනවත් එක්කම සුගතිගාමී වෙනවා. මේ තමයි සීල සම්පදාවේ ආනිසංස. අපි ප්‍රතිපදාව පටන් ගන්න තැන සීල සමාධි ප්‍රඥා. එහෙමනම් මේ කියන සීල සම්පදාවම බොහෝ තැන්වල විවිධ ආකාරයෙන් විස්තර කළා තියෙනවා. අපි බලමු. පුද්ගල ආධ්‍යාස වශයෙන් මේක කොහොමද සීල සම්පදාව විස්තර වෙච්ච තැන් තුනක් මම හොයාගත්තා. ඒ තුනේ විශේෂයක් තියෙන නිසායි මම ඒක වෙහිමම දක්වන්නේ. පත්තකම්ම සූත්‍රය අරගත්තා නම් අංගුත්තර නිකායේ චතුක්ක නිපාතේ තියෙන්නේ. මෙලොව ගෘහ ජීවිතයේ සාර්ථක වීමේ කරුණු අතර සීල සම්පදාවත් පෙන්වලා දීලා එතනින් පස්පවින් වැළකීම අවධාරණය කරලා කිව්වා. ඒක තමයි සීල සම්පදාව කියලා. එතනදී පස්පව විතරයි කතා කළේ. ඇයි? ඒක දේශනා කළේ ගෘහපතියෙකුට. ඒ නිසාවෙන් මෙලොව දියුණුව සඳහා පමණක් කතා කරපු නිසා පස්පවින් වැළකීම සීල සම්පදාව හැටියට පෙන්වුවා. දෙවෙනුව මට ගත්ත හැකි ව්‍යග්ගපජ්ජ සූත්‍රය. ඒකත් අංගුත්තර නිකායමයි එන්නේ. ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ තුලදී කතා කරන්නේ මෙලොව විතරක් නෙමෙයි මෙලොව හා පරලොව ජීවිතයේ සාර්ථක වීමේ කරුණුවත් ගැනයි කතා කරන්නේ. එතනදිත් සීල සම්පදාව අරගත්තා. ඒ අරගෙන කිව්වා පස්පවින් වැළකීම අවධාරණය කරලා කිව්වා ඒක මෙලොව විතරක් නෙමෙයි පරලොව දියුණුවටත් උපකාර වෙනවා කියලා. ඒ ව්‍යග්ගපජ්ජ සූත්‍රය. ඊළඟට බල සංඝාරවස්තු සූත්‍රය අරගත්තා නම් ඒකත් අංගුත්තර නිකායේ සම්බෝධි වග්ගයමයි තියෙන්නේ. එතනදී සසර සහ නිවන කියන සියල්ල කැටි කරලා අරගෙන එතනදී පෙන්වලා දුන්න සේවිත්‍යව්වේ අසේවිත්‍යව්වේ භාවිතා කළ යුතු භාවිතා නොකළ යුතු ධර්ම කියලා අරගෙන එතන
අනවජ්‍ය බලය කියලා යමක් පෙන්නලා ඒකෙදි කියලා දුන්නා කාය වචී මනෝ කර්මයන්ගේ නිවැරදි හැසිරීම තමයි අනවජ්‍ය බල. නිවැරදිව Tamanට අර විසරද උපසංකමති කිව්වා වගේ තැනකට බය නැතුව යන්න පුළුවන් ස්වභාවය වගේ කාය වචී මනෝ ద్వාර තුනෙහිම යම්කිසි Tamanට ශක්තියක් ඇති ආකාරයට ක්‍රියා කිරීමේ බලයක් අනවජ්‍ය බලයේ හැටියට වර්ධනය වෙන ආකාරය කතා කරලා පෙන්වුවා සේවිතව්‍ය සේවිතබ්බ අසේවිතබ්බ ධර්ම ඉදිරිපත් කරමින්. එහෙමනම් එතනදී කතා කළේ සසර සහ නිවන දෙකම එක්කව කරලා. හරිනේ. ඒ අනුව මේ සීල සම්පදාව ඒ තැන ඒ පුද්ගලාත්‍යාශ අනුව විස්තර කරලා තියෙනවා. මොකද මේක ඒ තරම්ම වැදගත් වෙනවා. ඒ අනුව පංචශීලයේ සිට පිටොර ගැඹුරින්ම සංවර කර ගැනීම දක්වා මේ කියන සීල සම්පදාව විහිදිලා යනවා උපකාර වෙනවා. පැහැදිලිද ඒක? දැන් මෙතනදී බල සංග්‍රහවත සූත්‍රයේදී සසර සහ නිවන කියන මුළු සියල්ලම අරගෙන විස්තර කරලා තියෙන නිසා තමයි සීල සම්පදාවට අර මහා ක්‍රියාසිත 8ත් අරගෙන පෙන්නලා දුන්නේ. හොඳයි. අපි එහෙනම් ඊළඟ දුකේටත් මේ දුක ටික ලේසි. ඒ තරම් අමාරු ඒවා නෙමෙයි. ඊළඟ එක සීල විසුද්ධි, ditthi විසුද්ධි. දැන් එකම ධර්මතාවය ගැන විවිධ පැතිකඩ වලින් බලමින් කතා කරන ආකාරයක් තමයි පෙනෙන්නේ. හරි? දැන් ඊළඟට ඉදිරිපත් කරන්නේ විසුද්ධිය කියන පැත්තෙන්. හරි? එතකොට ඒක අර තමන්ට සම්පදාවක් වෙච්ච තමන්ට උපකාරක ධර්මයක් වෙච්ච ස්වභාවයත් ඉක්මවලා ගිහිලා විසුද්ධිය බවට පැත්තුණා වූ සීලයක් ගැන දැන් කතා කරනවා. එතකොට සිව් පිරිසිදු සීලයක් ඇති බව හේවත් පරිපූර්ණ සීල ඇති බව නම් වූ සීල විසුද්ධි ධර්මයක්ද ඇත්තේය. විසුද්ධි මාර්ගය තුල සීලය ගැන බොහෝ ආකාරවල විස්තර කරලා පෙන්නලා දුන්නානේ. ඒ වාලේ පූර්ණ බව අත්‍යයට දියුණු කරගන්න පුළුවන් නම් අන්න එතන සීල විසුද්ධියක් ගැන කතා කරන්නට පුළුවන් වුණා. අපිට සප්ත විසුද්ධි ගැන කතා කරද්දිත් ඉස්සරළම ඉන්නේ සීල විසුද්ධිය. ඊළඟට දෙවනුව අපි කතා කරනවා ditthi විසුද්ධියක් ගැන පිරිසුදු සම්‍යක් දෘෂ්ටියත් බව හේවත් සම්‍යක් දෘෂ්ටියගේ පරිපූර්ණ බව. එහෙමනම් මේ අවස්ථා දෙකේම කතා කරන්නේ නිකන් සීලයක් හා ditthියක් ගැන නෙමෙයි. එහි යම් තාක් දුරකට පරිපූර්ණ බවක් ඇති කරගත් අවස්ථාවේ තියෙන විසුද්ධිපත් තත්වයට පත් වුණා වෙච්ච ධර්මතාව ගැනයි මෙතනදී කතා කරන්නේ. හරිනේ. දැන් සීල සම්පදාව අරගනිද්දී ලෞකික ලෝකෝත්තර කියලා අරගත්තා. මෙතන විසුද්ධියට පත් කරපු නිසා මං හිතන්නේ ඊට එහා අවිදේයාර්ථ තමයි අහුලනව ඇත්තේ. හරි? ඊළඟට මේ විසුද්ධි කියන එක වැදගත් වෙනවා. මොකද අර සප්ත විසුද්ධි ගැන කතා කරනකොට අපිට එනවා සීල විසුද්ධි, චිත්ත විසුද්ධි, ditthi විසුද්ධි, කාංකා විතරණ විසුද්ධි, මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධි, ප්‍රතිපදා ඥාන දර්ශන විසුද්ධි, ඥාන දර්ශන විසුද්ධි ආදී වශයෙන් සප්ත විසුද්ධිය විස්තර වෙලා තියෙනවා. එතනදී පටන් ගන්නෙම සීල විසුද්ධිය, ඊළඟට චිත්ත විසුද්ධිය. මොකද මේ දෙක නැත්නම් ඉදිරි එකක්වත් අපිට අරගන්නට බෑ. සීල විසුද්ධිය තමයි භාවනාවේ පදනම. ඒක හරියට තියෙනවා නම් අර අත්තානුවාද බය ලෝකෙ මේ තමන්ට නිඳා කරගනි. එහෙම නැත්නම් තමන්ට නිග්‍රහ කරයි කියන ස්වභාවය ඇති වෙන්නේ නැහැ. අත්තානුවාද බය නැති වෙනවා. සිත එකඟ වෙන්න ඒක උපකාර වෙනවා. මම හරි පිරිසුදුයි. හරි? ඒ ස්වභාවය හිතේ තියෙනවා නම් එතනදී අත්තානුවාද බය නැති වෙන නිසා භාවනාවට පදනම කියන එක එතනින් සැකසෙනවා. චිත්ත විසුද්ධිය කියනකොට හිතේ එකඟ බව සමාධිය සඳහා අවශ්‍යමනේ. එහෙමනම් සමාධිය වැඩෙන්නට ඒක උපකාර වෙනවා. ditthi විසුද්ධිය කියලා කිව්වනම් නාම රූප ධර්මයෝ නිවැරදි ආකාරයෙන් තේරුම් ගන්න දක්ෂතාවය ඇති වෙනවා. ඒ කියන්නේ නාම රූප පරිච්ඡේදයක් ඇති වෙන්නට පටන් ගන්නවා. තවත් දියුණු වෙනකොට සක්කාය දිට්ඨිය දුරලීම දක්වා මේක දියුණු වෙන්නට පුළුවන්. කාංකා විතරණ කියනකොට හේතුඵල ධර්මතා ගැන සැක නැති වෙනවා. නිවැරදිව ඒක තේරුම් ගන්නට පුළුවන් වෙනවා. මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය කියනකොට මේක තමයි නිවැරදි මාර්ගය. මේ අනිත්වා මාර්ගයෙන් නොවේ කියලා පැහැදිලිව වටහා ගැනීමට. ඒ කියන්නේ
තව පැත්තකින් කිව්වොත් ප්‍රඥප්ති ධර්මයන් තුල මුලා නොවී සිටීමට මග්ගා මග්ග ඥාන දර්ශනයේදී උපකාර වෙනවා. එතකොට මේ ටික සෙට් හරියට ගැලපෙනකොට ප්‍රතිපදාව හරියට තීරණය කරගන්නට පුළුවන් වෙනවා. ඒ අනුව ප්‍රතිපදා ඥාන දර්ශන විසුද්ධිය ඇති කරගන්න පුළුවන්. ඒ තුල තමයි අපි අර නව මහා විදර්ශනා ඥාන ගැන එහෙම කතා කරන්නේ. ඒක ඉක්මවා ගියාම ඥාන දර්ශන විසුද්ධිය තියෙනවා සතර මාර්ග ලැබීම සහ ප්‍රත්‍යවේක්ෂා වීතිවල ආදී වශයෙන් ඒක ඥාන දර්ශන විසුද්ධිය හැටියට යනවා. මේ විදිහට මේ විසුද්ධියේ පරිපූර්ණත්වයට පත්වීම තමයි සීල විසුද්ධියේ ඉඳලා ඥාන දර්ශන විසුද්ධිය දක්වා මේ සප්ත විසුද්ධීන්ගේ දක්වලා තියෙන්නේ. එයින් මේ පද යුගලයට අරගෙන තියෙන්නේ සීල විසුද්ධිය, ditthi විසුද්ධිය. සීල විසුද්ධිය කිව්වහම සංවර භාවය, ditthi විසුද්ධිය කිව්වහම නුවණ ඇති කර ගැනීම. ඔය අදහස හිතේ තියාගෙන අපි බලමුකෝ ඊළඟට නික්කේප කාණ්ඩේ. එතනදී ඡේදංක 1371 තත්තකතමා සීල විසුද්ධි යෝ කායිකෝ අවිතික්කමෝ වාචසිකෝ අවිතික්කමෝ කායික වාචසිකෝ අවිතික්කමෝ අයං උච්චති සීල විසුද්ධි. නැවතත් අර පරණ පාඩේම ඉදිරිපත් කරමින් සීල විසුද්ධිය ඉදිරිපත් කරලා තියෙනවා. ඒ විදිහටම ditthi විසුද්ධියත් මෙතන විශේෂයෙන් කතා කරනවා වෙනස් ආකාරයකට. කම්මස්සගත ඥානං, සච්චානුලෝමික ඥානං, මග්ග සමංගිස්ස ඥානං, ඵල සමංගිස්ස ඥානං කියලා ආකාර හතරකට. මොකද්ද කම්මස්සගත ඥානය කියන්නේ? කුසලයේ අනර්ථකාරී කියලා දැනගන්න ඕනේ. මොන අකුසලයේ අනර්ථකාරී කියලා දැනගන්න ඕනේ. කුසලය වඩා සුදුසු එකයි කියලා දැනගන්න ඕනේ. එතකොට කුසලයේ තමයි සසරෙන් ඈතර වෙන්නට එකම මාර්ගය කියන මේ ආදී වශයෙන් තියෙන දැන ගැනීම තමයි කම්මස්සගත ඥානය කියන්නේ. සරලවම කිව්වොත්. සත්‍යානුලෝමික ඥානය කිව්වහම මොකක්ද ඒකට කියන්නේ? සත්‍යානුලෝමික කියන එක තමයි මට මතක හැටියට ධම්මටිච්ච ඥානය කියන්නේ. චතුරාර්ය සත්‍ය ධර්මයන්ගේ. එතකොට ඒක අර අපි අනුලෝම කියලා අරගන්න සිතක් තියෙන්නේ. පරිකර්ම උපචාර අනුලෝම. අන්නේ අනුලෝම සිත මගින් උලුප්පා දෙන ඥාන ස්වභාවය. ඒ කියන්නේ විදර්ශනාවේ කෙලවරනේ එතකොට. හරි එතනින් පස්සේ ගෝත්‍ර භූ ගිහිල්ලා ඵලයටපත් වෙන්න එපායේ. ඊළඟට මග්ග සමංගිස්ස කියලා කිව්වම මාර්ග ඥානය, ඵල සමංගිස්ස කිව්වම ඵලස්ත්‍යාගයේ ඥානයේ හැටියට මේ හතර අරගන්න පුළුවන්. වෙන්න මේ தത്വයට මේ අවස්ථාවන් හිතින ප්‍රඥාව ditthi විසුද්ධි කියලා අරගත්තා. හැම වෙලාවකම ditthi විසුද්ධියක් කියලා අරගන්නෙම ප්‍රඥාව. එහෙමනම් දැන් මෙතනදී හැම වෙලාවෙම අරගත්තේ විසුද්ධි தത്വයේ නිසා මේක ලෝකෝත්තර මට්ටමින් සීල විසුද්ධිය අභිදේයාර්ථ උගුලා තියෙන වගේ පේනවා. ලෝකෝත්තර සිත් 8යි තත්සම්පයුක්ත චෛතසික 36යි තමයි සීල විසුද්ධිය හමුවේ අරගෙන තියෙන්නේ. පරිපූර්ණ භාවයටපත් වීම. ditthi විසුද්ධිය යටතේදී කම්මර කියන ආකාර හතර කම්මස්සගත ඥානෙ, මස්තක ප්‍රාප්තක විදර්ශනා ඥාන, මේ විදිහට සත්‍යානුලෝමක ඥාන, ලෝකෝත්තර මාර්ගඵල ඥාන. මේ කියන 8 දෙනා. ඒ කියන්නේ එතකොට කම්මස්සගත ඥානය වෙනකොට ඥාන සම්පයුක්ත මහා කුසල 4යි මහා ක්‍රියා 4යි ගන්න පුළුවන්. ඊළඟට අනිත් ටික අපිට ලෝකෝත්තර මාර්ගඵල කියනකොට ලෝකෝත්තර සිත් 8යි ලෝකෝත්තර සිත් 8හි මෙතන ditthi විසුද්ධිය කියලා අරගන්නේ මේ ප්‍රඥා චෛතසිකේනේ. එතකොට එහෙමනම් මේ ඥාන 4 ඇති වෙන්න පුළුවන් වෙන්නේ මොනවද? ඥාන සම්පයුක්ත මහා කුසල 4ත් ක්‍රියා 4ත් ලෝකෝත්තර 8ත්නේ. එහෙමනම් ඔය තත් කීයද ගාන 4 4 8 8 16යි. ඔය කියන සිත් 16 හියදෙන ප්‍රඥා චෛතසිකේ තමයි ditthi විසුද්ධි කියලා මෙතනදී අපි දෙයාර්ථ උගලගෙන තියෙන්නේ. හරිද? හැම වෙලාවෙම ditthi විසුද්ධිය ditthියට මේ මොනවාද සම්මා දිට්ඨියට හැටියට අරගන්නෙම ප්‍රඥා චෛතසිකය. එහෙමනම් මෙතනදී මොන සිත්වල දෙන ප්‍රඥාවද? කම්මස්සගත ඥානයේ මස්තක ප්‍රාප්ත විදර්ශනා මේවා ඔක්කොම ලෞකික සිත්නේ. ඒ නිසාවෙන් මෙතන අරන් තියෙන්නේ ඥාන සම්පයුක්ත මහා කුසල 4යි, ක්‍රියා සිත් 4යි, ලෝකෝත්තර සිත් 8හිම. මොකද මෙතන ඵල ඥානක් තියෙනවනේ. ලෝකෝත්තර මාර්ග, ලෝකෝත්තර ඵල ඥාන 8 දෙනක් ඉන්නවනේ. ඒ නිසා මේ කියන සිත් 16 තියෙන ප්‍රඥා චෛතසික 16 තමයි ditthi විසුද්ධි හැටියට අරගත්තේ. එහෙමනම් මේ දෙක තමයි වෙනස. මේ සීලය සම්බන්ධව මහග්ගත සිත්වල සම්බන්ධයක් කොහොමද ගන්නද?
මහග්ගත සිත්වල සීලයෙන් පරිපූර්ණයි කියලා අපි අරගෙන විරති හිම යෙදෙන්නේ නැති ස්වභාවය ගත්තා තමයි මෙතන ඊටත් එහා ගිහිල්ලානේ තියෙන්නේ. දැන් මෙතන ඥාන හතර අරගෙන බැලුවොත් ඒක අරගෙන තියෙනවා ලෝකෝත්තර මාර්ගඵල දක්වාම ගිය අතිශය පරිපූර්ණත්වයට පත් වූ බවනේ අරගෙන තියෙන්නේ. නැවත ආපස්සට රිවර්ස් වෙන්නේ නැති ස්වභාවයේදීම අරගත් එකක් නේ අරගෙන තියෙන්නේ. මෙතනදිත් ඒ අනුව මේ පද යුගලයට අනුව අරගෙන තියෙන්නේ ලෝකෝත්තර සිත් 8හිම තියෙන පරිපූර්ණත්වයට පත් වූ සීලයම තමයි. එහෙමනම් මේ පද දෙක මේ විදිහට අභිධේයාර්ථ ගැලපෙද්දී දුක මුක්ත ධර්ම ඉතින් අඳුරගන්න දැන් ලේසියි. මොකද මේ පද දෙක අඳුරගත්තට පස්සේ දුක මුක්ත ඕගොල්ලන්ට අඳුරගන්න ලේසියි. ලෞකික සිත් 81යි චෛතසික 52යි රූප 28යි නිර්වාණය කියලා ගලපන්න පුළුවන්. ඊළඟට අපිට කතා කරන්න දැන් 37ක් කතා කළානේ. ඊළඟට 38 වෙනි එක. මේක ටිකක් වෙනස් ආකාරයකට තියෙන එකක්. පදේ යෙදීමත් බලන්නකෝ. දිට්ඨි විසුද්ධි කොහොපන යථා දිට්ඨිස්සච පදානං. මේ මං හිතන්නේ සූත්‍ර පාඨයක තිබිච්ච කොටසක් ඒ විදිහටම යෙදුවා වෙන්නට ඇති කියලා මට හිතෙනවා. එතනදී අරගෙන තියෙන්නේ දිට්ඨි විසුද්ධියයි ඒ දිට්ඨි විසුද්ධිය පවත්වන අවස්ථාවේ තියෙන වීර්යයයි. හරිනේ. ඒ අනුව මෙතනදී දිට්ඨි විසුද්ධිය කියන එක ඒක තවත් විස්තර කරලා තියෙනවා අර කම්මස්සගත ඥාන සංඛ්‍යාත කියලා. එතකොට ඒ අර හතර ආකාරය අරගන්නට වෙනවා. සම්‍යක් දෘෂ්ටියගේ සුවිශේෂී පිරිසිදු බව නම් වූ දිට්ඨි විසුද්ධි ධර්මයක්. මොකක්ද ඒ කියන්නේ? සම්‍යක් දෘෂ්ටියගේ සුවිශේෂ පිරිසිදු බව නම් වූ දිට්ඨි විසුද්ධි ධර්මයක්. දැන් මෙතනදී අත්තසාලිනී අටුවාව මේකට පොඩි කොටසක් එකතු කරලා කියනවා. දැන් කම්මස්සගත ඥානීය කියලා කිව්වොත් එතනදී අකුසලය ගැන කොහොමද තේරුම් ගත යුත්තේ? අකුසලය කියන එක අර්ථය නසන හේයින් අනර්ථය උපදවන හේයින්. අකුසලය මගේය කියලා ගන්න එපා කිව්වා. ස්වකීයයි කියලා අරගන්න එපා කියලා කිව්වා. ඇයි ගන්න එපා කිව්වේ? අර්ථය නසන හේයින් හා අනර්ථය උපදවන හේයින්. එහෙමනම් අන්න එවැනි අර්ථ අනර්ථ හඳුනා ගැනීමට හැකි ප්‍රඥාව තමයි කම්මස්සගත ඥානය කියලා එතනදී හැඳින්වෙන්නේ. එහෙනම් එහි විලෝමය කොහොමද දෙන්න ඕනේ? කුසලය කියන එක ස්වකීයයි කියලා ගන්න පුළුවන්. ඇයි? අනර්ථය නැසලා අර්ථය උපදවන හේයින්. ඒ නිසා කුසල් කර සැපෙන් සැප අනුභව කරමින් සසරෙන් ඈතර වෙන්නට තියෙන දක්ෂකම, හැකියාව, අවබෝධය. අන්න එතන ඒක තමයි දිට්ඨි විසුද්ධිය කියලා මෙතනදී අරගත්තා. අකුසලය වැරදි වගත්, කුසලය නිවැරදි වගත්. එහෙමනම් ඒ කුසලය තමාගේ කොට අරගෙන කුසලයේ වැඩි වැඩියෙන් වඩා සැපයෙන් සැප අනුභව කරමින් මේ සසර ඈතර වීමට මාර්ගය හදා ගන්නා පදනම තමයි මෙතනදී කුළුපා දක්වා තියෙන්නේ. හරි, ඒක අර විශේෂ කොට දක්වලා තියෙනවා. එතකොට එතනම තියෙන යථා දිට්ඨිස්සච පදානං කියලා කිව්වම එවන් වූ දෘෂ්ටියක් ඇති පුද්ගලයා ඒ කෙරෙහි යොමු කරවමින් ඇති කරවන නොකඩෙන වීර්යයට මෙතනදී කිව්වා මේ කියන යථා දිට්ඨිස්සච පදානං කියලා. ඇයි මෙහෙම දෘෂ්ටියක් ඇති කරගත්ත පමණින් බෑ. ඒ දෘෂ්ටිය පවත්වාගෙන ඉදිරියට යාම සඳහා බලවත් වූ වීර්යයක් තියෙන්නට ඕනේ. එහෙමනම් ඒ වීර්යයත් මේ යුගලයට අවශ්‍ය වෙනවා. ඒක තමයි දෙවෙනි පදේ හැටියට මෙතන දක්වලා තියෙන්නේ. එහෙමනම් මෙතනදී මේ ආකාරයේ ප්‍රඥාවකුත් මේ ආකාරයේ වීර්යයකුත් කුළුපා දක්වා තියෙනවා. සමාවෙන්නස පළවෙනි පදයේදී කුසලය තමාගේ කියලා ගන්න ඕන කියලාද කිව්වේ? ස්වකීයයි කියලා ගන්න කියලා එතන අත්තසාලිනී කියන හොමින්ද බලන්න එතන හරියටම මොකද්ද? 449
අත්තසාලිනී අටුවාවේ සිංහල 449 මොකද්ද මේ ditthi visuddhi. ditthi visuddhi නිර්දේශයේහි කම්මස්සකතා ඥානං යනු මේ කර්මය ස්වකීයය. මෙය ස්වකීය නොවේ යයි දන්නා ප්‍රඥාවයි. ආයි කියන්නේ මේ කර්මය ස්වකීයයි කියලා දැනගන්න ඕනේ, මේ කර්මය ස්වකීය නොවේ යයි කියලා දැනගන්නට ඕනේ. එහි තමා විසින් කරන ලද්දේ හෝ වේවා අන්‍යකු විසින් හෝ වේවා සියලුම අකුසල කර්ම ස්වකීය නොවේ. කවර හේයින්ද? අර්ථේ නසන හේයින් හා අනර්ථය උපදවන හේයිනි. කුසල කර්මය වනාහි අනර්ථේ නසන හේයින්ද අර්ථය උපදවන හේයින්ද ස්වකීය නම් වෙයි. එහි යම්සේ ධනය සහිත භෝග සහිත පුරුෂයෙක් දීර්ඝ මාර්ගයකට පිළිපන්නේ අතරමඟ ගම් නියම් ගම් ආදීෙහිදී නැකත් ගෝසා කළ කල්හි මම ආගන්තුකයෙක්මි. කුමක් නිසා නැකත් කෙලි කෙලින්නෙම් දැයි නොසිතා යම් යම් ආකාරයකින් කැමති වේද ඒ ආකාරයෙන් නැකත් කෙලි කෙලිමින් සුවසේ කාන්තාරයේ ඉක්මවයිද මෙපරිද්දෙන් මේ කර්මස්ථාන ඥානීයෙහි සිට සත්වයෝ බොහෝ සංසාරගාමී කර්ම රැස් කොට සැපයෙන් සැප අනුභව කරමින් රහත් බවට පැමිණියෝ සංඛ්‍යාපතය ඉක්ම වූ ආහුය. මේ කියන්නේ කුසලයේ මේකයි අකුසලයේ මේකයි කියලා දැනගෙන ඉස්සරහට යන පුද්ගලයා හරියට තමන්ගේ ගමන් මල්ලේ සල්ලි සහ මග වියදම් හරියට තියෙන කෙනා වගේ. මේ පුද්ගලයා අලුත් පරිසරයකට ගියත් එහිදී වුණත් හරි දැන් මේක කියන්නේ ඒකනේ මේ පුද්ගලයා යනකොට ඔන්න ඒක නගරයක් හම්බ වෙනවා. ඒ නගරයේ මිනිස්සු මේ සැනකෙලි පවත්වනවා. ඉතින් මේ මිනිහට වැඩක් නැහැ. මොකද්ද සැනකෙලිය? ඇයි මේක පවත්වන්නේ කියලා. මේ මිනිහා ගත්තේ සල්ලි තියනවා නම් මේ මිනිහටත් පුළුවන් මේ තැනට ගිහිල්ලා ඒව වියදම් කරමින් සතුටු වෙන්න. අර ඒ වගේ තමන් සසර ගමන යද්දී තමන්ගේ මඩිස්සලේ ඇතිතරම් කුසල ධර්ම තියෙනවා නම් මේ කුසල ධර්ම භාවිතය තුළ තමාට නොකඩවා කුසල විපාකම ලැබිලා සැපයෙන් සැප අනුභව කරමින් මේ සසර කතර ගෙවා ගන්නට පුළුවන් වෙන ස්වභාවයෙන් එතනදී විස්තර කළේ. ඒ නිසා මෙතනදී අරගත්තේ එකී ප්‍රඥාව ඒ විදිහට අකුසලයේ දුරු කළ යුතු බව හා කුසලයේ වඩාගත යුතු, දිනු කරගත යුතු, පවත්වාගත යුතු බවට තියෙන දැනුමත් ඒ දැනුමට උපකාර වෙන වීරියක් තමයි මේ පද දෙකෙන් අරගත්තේ. ඒ කියන්නේ සසරේ හොඳට යන විදිය පෙන්නන්න නවත්තන්න නෙමෙයි මෙතන. හරියටම හරි. ඔව්. සසරේ යන්න කියන එක නෙමෙයි කියන්නේ. නමුත් අපිට එක දවසක නිවන් දකින්න බෑනේ. යම්කිසි දුරක් යා යුතු වෙනවා. ඒ යන දුර නිවැරදිව සැපෙන් සැප අනුභව කරමින් යන්න. ඒ සඳහා මඩිස්සලේ මග වියදම් තියෙන්නට ඕනේ. ඒකනේ පැහැදිලිව කිව්වේ. හරි. ඊළඟට අපි එහෙනම් මොකද්ද නික්කේප කාණ්ඩයත් බලමු. ditthi visuddhi කෝපනාති යා පඤ්ඤා පජානනා ආන්න. එතනකින් කිව්වේ ප්‍රඥාව ගැන නේ කතා කරලා තියෙන්නේ. යම් ප්‍රඥාවෙක් ප්‍රජානාකාරයෙක් අමෝහයක් ධර්ම විචේක සම්‍යක් දෘෂ්ටියක ඇද්ද එයයි. කුසලයෙන් අකුසලයෙන් මොනවාද අකුසල විදිහටත් කුසලයේ විදිහටත් බේරගෙන අකුසලයේ අයින් කරමින් කුසලයේ වඩමින් ඉදිරියට යන්න. එවැනි වූ ප්‍රඥාවකට තමයි මෙතනදී මේ ditthi visuddhiය කියලා කිව්වේ. එතකොට යථා දිට්ඨිස්සච පදානං කියලා කියනකොට යම් චෛතසික වීර්ය ආරම්භයේ සම්යන්න. එතනදී වීර්ය ගැන කතා කරලා පෙන්නවා මේ විදිහට ආරම්භක වීර්යයක් තියෙන්න ඕනේ, ඒ පවත්වා ගන්නට ඕනේ, අවසානයේ දක්වා වර්ධනය කර ගන්නට ඕනේ. එවැනි වූ වීර්යයක් සහිතව මේ කියන ප්‍රඥාවට උපකාර කරමින් මේ දෙන්න සහයෝගයෙන් සසර යන හැටි නෙමෙයි කියන්නේ. ඒ කියන්නේ අපිට සසර යන්න නම් මේ දෙන්න මේ ආකාරයට ගලපා ගත යුතු වෙනවා. වීර්යය අඩු කරන්නත් බැහැ. නිවැරදි ආකාරයට ප්‍රඥාව තියාගන්නටත් ඕනේ. ඒ දෙන්න එකට යෙදෙනවා නම් අපිට සසර ගමන පහසුවෙන් යා ගන්නට පුළුවන් වෙනවා. එහෙමනම් අභිධේයාර්ථ බලනකොට අම්මස්සගත ඥානයේද මස්තක ප්‍රාප්ත විදර්ශනා ඥාන සංඛ්‍යාත සත්‍යානුලෝමික ඥානයේද මාර්ග ඵල ඥාන 8 දිනද අන්න. එතනදී මේ කියන චිත්තචෛතසිකයන් යෙදෙන අවස්ථාවේදී ප්‍රඥා චෛතසික 16 දෙනා උරුප්පල ආරම්භ පෙන්නනවා. මෙන්න මේක තමයි එතනදී දිෂ්ටි විසුද්ධිය හැටියට ගන්නේ කියලා. එහෙමනම් මේ එකම අභිධේයාර්ථ ඇහිලෙන එකම ධර්මතාපය විවිධ පැතිකඩ වලින් ඉදිරිපත් කරමින් එහි වැදගත්කමම පෙන්වලා දීලා තියෙනවා.
සමාවෙන්න සර් මේ ditthi visuddhiය කියන්නේ ditthi සංයෝජනේ ප්‍රහාණය කරන එක නෙමෙයි නේද සර් ඒක වෙනස්. එච්චර දුරකට කතා කරලා නැහැ. ditthi සංයෝජනේ ප්‍රහාණය කිරීමක් නෙමෙයි. මේම ඇවිල්ලා අර මොනවද මේ සූත්‍ර දෙක සංගීත සූත්‍රය සහ දසුත්‍ර සූත්‍රයත් ඊට අමතරව තවත් සූත්‍ර කිහිපයකත් අදහස් කැටි කරලා ගත්ත තැනක් නෙමෙයි. ඒ අනුව අර ඍජුවම අහවල් සංයෝජනේ ප්‍රහාණය කරනවා කියලා ඉලක්කගත කරපු තැනක් නෙමෙයි. නමුත් ඒ තැන සූත්‍ර පිටකයේ තුල විස්තර වෙනකොට යම් සසර ගමනට අවශ්‍ය යම් වැදගත් යුගල පද මේ අරගෙන දක්වලා තියෙනවා. ඒ කියන්නේ සර් ප්‍රඥාව හදාගන්න විදිය වගේ ඒක ඔව් ප්‍රඥාව දැන් ඒකනේ දැන් මෙතන පැතිකඩ කීයකින් කිව්වද අපිට එක එක ආකාරයට මේ ප්‍රඥාව ගැනත් වීරිය ගැනත් ඉදිරියට එතකොට සීලය ගැනත් ඒ අදාළ අපේ ගමන් මල්ලේ තියෙන ඕන බඩු ටික නේ කතා කරන්නේ. එතකොට මෙතනදී හරි මෙතන එතකොට දැන් පළවෙනි පදේ එනකොට මේ කියන ඥාන සම්පයුක්ත මහා කුසල 4යි මහා ක්‍රියා 4යි ලෝකෝත්තර සිත් 8යි මේ කියන 16 යෙදෙන ප්‍රඥා චෛතසිකය තමයි මෙහිදී පළවෙනි පදේ අභිධේය අර්ථ හැටියට අහුලලා තියෙන්නේ. දෙවෙනි පදයට එනකොට ඔව් දෙතර ලෝකෝත්තර සිත් 8ක් තියෙනවනේ. එතකොට ඒකේ දැන් පළවෙනි සෝවාන් සිතෙන් දෘෂ්ටිය එහෙම් පිටම නැති වෙනවා නේද? ඔව් දෘෂ්ටිය නැති වෙනවා. ඊට පස්සේ ප්‍රඥාව ගැනද කතා කරන්නේ? මෙතන කතා කරන්නේ මේ ප්‍රඥාව ගැන. හරි. හරි. දැන් මීට කලින් එකෙත් අපි මෙතනදී කතා කළේම ප්‍රඥාව ගැන. හරි. ditthi visuddhiyak වෙනවා නම් ඒක වෙන්නේම ප්‍රඥාවක් තුලදී. හරි. ඒක ඉතින් දැන් එහෙමනම් ප්‍රඥා සුද්ධි කියලා කියන්නේ නැතුව ditthi visuddhi කියලා මෙතන ඉදිරිපත් වෙලා තියෙනවා. හරි. ඊළඟට මොකද ලෝකෝත්තර අරගන්න ඕනේ මෙතන මාර්ගඵල ඥාන 8 දෙනක් මෙතන අරගෙන තියෙනවානේ. ඊළඟට දෙවෙනි පදේ අරගත්තාම සමී එම සතරාකාර ප්‍රඥාවද සතරාකාර කියලා කිව්වේ කම්මස්සගත ඥානයේදී මස්තක ප්‍රාප්ත විදර්ශනා ඥාන සංඛ්‍යාත සත්‍යානුලෝමික ඥානයේදී මාර්ග ඥානයේදී සහ ඵල ඥානයේදී අන්නේ කියන සතරාකාර ප්‍රඥාවත් ඥාන සම්පයුක්ත මහා කුසල මහා ක්‍රියා සිත් 8හි සහ ලෝකෝත්තර සිත් 8හි යෙදෙනා වූ විරිය චෛතසික 16ද තමයි මේ පදාන කියලා. එතකොට මෙතනදී බලන්නකෝ මේ පදාන කියලා කියපු තැනදී මේක නිකම් වීරිය නෙමෙයි අරගත්තේ. ප්‍රඥාවත් එකතු කරලායි අභිධේයාර්ථ අහුලලා පෙන්වන්නේ. එහෙමනම් හැම වෙලාවකම මේ සසර මාර්ගය දියුණු කරගන්න නම් අපිට වීරිය අවශ්‍ය වෙන්නේ ප්‍රඥාවත් සමගමයි. එහෙම නැතුව අර බලලා මීයවල් වෙන වෙලාවෙදී එතන වීරියක් තියෙන එක ඇත්ත. නමුත් ඒ එවැනි වීරියක් ගැන නෙමෙයි මේ කතා කරන්නේ. ප්‍රඥාවත් සමග මුසු වූ වීරිය ගැනමයි මෙතනදී කතා කරලා තියෙන්නේ. ඒ අනුව අභිධේයාර්ථ අහුලන්නේ මෙහිමයි එතනදී. කම්මස්සගතා ඥානය, සත්‍යානුලෝමික ඥානය, ලෝකෝත්තර මාර්ග ඥානය, ලෝකෝත්තර ඵල ඥානය කියන මේ කියන ප්‍රඥා 4. ඒකත් මෙතෙන්ට අරගෙන තියෙනවා. ඊළඟට වීරිය කන අරගන්නකොට දැන් මේ ප්‍රඥා 4ත් එක්ක අරගන්නකොට ඥාන සම්පයුක්තේව තමයි ගන්න වෙන්නේ. ඥාන සම්පයුක්ත මහා කුසල් 4යි, ක්‍රියාසිත 4යි, ලෝකෝත්තර සිත් 8යි. මේ 16 දෙනාගේ යෙදුනා වූ වීරිය චෛතසික 16යි. එහෙනම් මේ දෙවෙනි පදේට අභිධේයාර්ථ එන්නේ ප්‍රඥා චෛතසික 4යි විරිය චෛතසික 16යි. හැබැයි කොතනද කියලා හරියට දැනගන්නට ඕනේ. මෙන්න මේ ඥාන 4 යෙදෙන අවස්ථාවේ තියෙන ප්‍රඥා 4ත් මේ කියන සිත් 16 යෙදෙනා වූ විරිය චෛතසික 16ක්. මෙතනදී තත්ත්වශාලිනිය ලස්සන විස්තරයක් කරලා දෙනවා මේ දෙවෙනි පදයේදී. පදන් වීර්ය කියන එක හැම වෙලාවෙම ඉන්නේ ප්‍රඥාව සමගමයි ඉන්නේ කියලා. ඕන කෙනෙකුට තියෙන ඕන වීර්යයක් තියෙන්න පුළුවන්. නමුත් පදන් වීර්ය කියලා අපි අරගන්න වෙලාවේදී එය රඳා පවතින්නේ මොනවද? ප්‍රඥාවත් සමගමයි. තත්ත්වශාලිනිය ඒක විස්තර කරනවා. තත්ත්වශාලිනිය කියන්නේ ධම්මසංගණී අටුවාව. එතකොට මෙතන මොනවද අභිධේයාර්ථාවේ ප්‍රඥා චෛතසික 4යි විරිය චෛතසික 16යි. එතකොට මේ අවස්ථාවන්ගෙන් පරිබාහිර අනිකුත් සියලුම ධර්ම ටික දුක මුක්තයි කියලා අපිට ගන්න පුළුවන්.
ඊළඟට 39 සංවේජනීයඨාන දුකය. සංවේජනීයඨාන දුකය. මොකක්ද ඒකේ පද දෙක? සංවේගෝච සංවේජනීයේසු ඨානේසු. මොකක්ද ඒ කිව්වේ? සංවේජනීය කාරණයෙහි සංවේගයද. අන්න සංවේගයේ දක්වන්න ඕන තැන සංවේග විය යුතුයි. දෙවෙනි පදේ සංවිග්ගස්සච යෝනිසෝ පදානං. සංවිග්න වූ ඔහුගේ සම්‍යක් ප්‍රදන් වීර්යයද. මොකද්ද මේ කියන්නේ? පළවෙනි පදේට ආයෙ යන්න. මොකද්ද මේ කියන්නේ? සංවේගය විය යුතු ජාති ජරා ව්‍යාධි මරණාදී කාරණයක් ඇති කලෙහි සංවේග වීම නම් වූ ධර්මයක් ඇත්තේය. අන්න බලන්න මෙතනදී මේ පාවිච්චි කරලා තියෙන වචනය සංවේග විය යුතු බව. දැන් එතනදී කියලා නැහැනේ මෙතන මරණය උණයි කියලා අඬන්න කියලා නැහැ. දුක් වෙන්න කියලා නැහැ. සංවේග විය යුතු තැන. ධර්ම සංවේගය උපදවා ගත යුතු තැන. හරි? එතකොට ධර්ම සංවේගය ඇති කරගත යුතු තැන දහම් සංවේගය උපදවා ගත යුතු වෙනවා. ඒ මිසක් ඒක වැරදියට පරිහරණය කළ යුතු නැහැ. හරිද? ඊළඟට සංවිග්ගස්සච යෝනිසෝ පදාන. සංවේගයටපත් වූ පුද්ගලයෙකු විසින් නුවණින් වඩන වීර්ය නම් වූ ධර්මයක්ද ඇත්තේ. ඒ කියන්නේ මොකද්ද මේ කියන්නේ? ජාති ජරා ව්‍යාධි මරණය කියන කාරණයන් දිහා දැකලා කෙනෙක්ට සංවේගය ඇති කරගන්නට තරම් නුවණක් තියෙනවා නම් ඒ නුවණ පදනම් කරගෙන තේරුම් ගන්නට ඕනේ මේ සසර කියන එක මේ වගේ තමයි. මේ ධර්මතාවය මෙහිම තමයි. එහෙමනම් මේක කිසි වෙලාවක තමාට සුදුසු නැහැ. මෙහි පැවැත්ම හැම වෙලාවකම අහිත කරයි. ඒ නිසාවෙන් මේන් ගැලවිය යුතුයි. ඒ සඳහා විරිය වැඩි යුතුයි. ඒ නිසානේ සංවේගයටපත් වූ පුද්ගලයෙකු විසින් නුවණින් වඩන වීර්යය කියන ධර්මයේ මෙතෙන්ට උපුටා දක්වලා තියෙන්නේ. ඒ අනුව පුහුණු විය යුත්තේ කොමකක්ද? සංවේගයේ උපදවා ගත යුතු තැන සංවේගයේ උපදවා ගත යුතුයි. එවැනි සංවේගයක් කරන කොටගෙන ඊළඟට මොකද්ද කරන්න ඕනේ? පදන් වීර්යය වැඩි යුතුයි. හරි. ඒකේ අර්ථය තේරුණාද හරියටම? එහෙමනම් නික්කේප කාණ්ඩයත් මේකට විස්තරයක් දෙනවා. සංවේගෝති ඡේදාංක 1375 ජාති බයං ජරා බයං ව්‍යාධි බරං මරණ බයං සංවේජනීයං ඨානಂತಿ. ජාති ජරා ව්‍යාධි මරණ වෙන්න සංවේග විය යුතු තැන් මොනවද? ජාති ජරා ව්‍යාධි මරණ ගැන සංවේග විය යුතුයි. හරි? එහෙමනම් බාන ප්‍රධාන ඒවා හතරයි දීලා තියෙන්නේ. ජාති බය, ජරා බය, ව්‍යාධි බය, මරණ බය. මිනිස් සත්වයක් ඕනෑම සත්වයක් හැබැයි නම් මේ හතර අනිවාර්යෙන් ගැලපෙනවනේ. හරි? ඊළඟට මේක සංගීති සූත්‍ර අටුවාවේ තවත් විස්තර කරලා දෙනවා. සංවේගයේද සංවේගන ධනවන ස්ථාන දෙයි කියලා තැන් දෙකක් හැටියට දෙනවා. මෙහි සංවේගෝ ජාති බය, ජරා බය, ව්‍යාධි බය, මරණ බය. මෙසේ ජාති ආදී බියෙන් දකින ජාතිය ආදී බියෙන් දකින ඥානය. ඒක සංවේග. සංවේජනීය ඨානං කියන තැනදී ජාති ජරා ව්‍යාධි මරණ මේ සසර ජාති දුක, ජරා දුක, ව්‍යාධි දුක, මරණ දුක යයි සංවේග ඉපදීමට හේතුව ස්ථානය යයි කියන ලදී. මේ සංගීත සූත්‍ර අටුවාවෙන් මේකට දෙන අර්ථය. එතකොට අපි නුවණින් දැක ගන්නට ඕනේ ජාති බය, ජරා බය, ව්‍යාධි බය, මරණ බය කියන එක දකින්නට අපිට යම්කිසි ප්‍රඥාවක් තියෙන්නට ඕනේ. හරි? එතකොට මේ ප්‍රඥාව යෙදෙන්නේ කොයි තැනදීද? ජාති ජරා ව්‍යාධි මරණ. මේ කියන තැන්වලදී අර කියන ඥානය උපදවා ගන්නට අපි දක්ෂ වෙන්නට ඕනේ. සමාවෙන්නස එතකොට මේ කියන්නේ ඇත්ත ඇති සැටියෙන් දැකීම සහ ඔව් ඉතින්. අනිත්‍ය වශයෙන් දකින්න එකද? අනිත් ඒවා ගැන මෙතන කතා කරන්නේ නැහැ.
මේ කියන බය ඉපදවීම එහෙම නැත්නම් සංවේගය ඉපදවීමට සුදුසු තැන් හමුවේ අපි සංවේගය උපදවා ගන්නට දක්ෂ වෙන්නට ඕනේ. ඥාණය ඇති කර ගන්නට හැකි වෙන්නට ඕනේ. මෙතන අපි දැන් මොකද සංවේගය වෙන්නේ? දුක නෙමෙයි. අන්න ඒක තමයි කියන්නේ. දැන් අපි මොකද්ද කරන්නේ? හරි ගන්නකො පහසුම එක මරණ බය. මරණය හමුවේ අපිට මරණය එනකොට අපි කෑ ගහන්නේ නැද්ද? බය වෙලා ඉන්නේ නැද්ද? අනිත් පැත්තෙන් වෙන කෙනෙක්ගේ මරණය හමුවේ අපි අඬන්නේ නැද්ද? හරි? ඉතින් ওই වගේම තමයි ජාති බය, ජරා බය, ව්‍යාධි බය තුනේදී. දැන් කොරෝනා හැදෙනවට මොන තරම්නම් බයද අපි නේද? නමුත් ලෙඩ සෑදීමට සුදුසු වූ කයක් සහිතව සිටින්නා වූ අප ලෙඩ නොසෑදේවායි ප්‍රාර්ථනා කළාට හරියනවද? නිම්මනේ නැහැ නේද? හරි. මේ එහෙනම් මේ කයේ ස්වභාවය තමයි ලෙඩ හැදෙන එක. හරි. එතකොට එවැනි තැනකදී ඒකට අඬන්න නෙමෙයි තියෙන්නේ අපි එකෙන් කියන්නේ ලෙඩ බලෙන් හදාගන්න කියලා. හරි. නමුත් කය කියන එක ලෙඩ හැදෙන ස්වභාවයෙන් යුතුයි. එතකොට එහෙමනම් ලෙඩක් හැදුනොත් ඒක ඒ ස්වභාවය අනුව හැදුනා. හරි? ඒක සංවේගය ඇති කරගත යුතු තැනක්. ඉතින් මෙවැනි කයක් දැරීම තුළ මේක තමයි වෙන්නේ. එහෙමනම් ඒකේ අනිත් පදේ අරගෙන ඒකත් එක්ක එතකොට කරන්න ඕනේ මොනවද? විරිය වඩන්නට ඕනේ. ඔක තමයි මේ කියන්නේ. ඊළඟට නික්කේප කාණ්ඩයේ ඡේදංග 1376න් කියනවා ඒකට වඩන වීරිය කොහොමද වඩන්නේ? ඉද බික්ඛු අනුප්පන්නානම් පාපකානම් අකුසලානම් ධම්මානම් අනුප්පාදාය චන්දං ජනේති වායමති විරියං ආරභති චිත්තං පග්ගණ්ණාති පදහති. මේ විදිහට සතර සම්‍යක් පදන් වීරිය විස්තර කරලා දෙනවා. මේක අපිට දන්නවනේ. නූපන් අකුසල් නූපද වීම, උපන් අකුසල් ප්‍රහාණය, නූපන් කුසල් උපද වීම, උපන් කුසල් දියුණු කර ගැනීම. උප්පන්නානම් කුසලානම් ධම්මානම් තිතියා අසම්මෝසාය භියෝ භාවාය වේපුල්ලාය භාවනාය පාරිපූර්යා චන්දං ජනේති වායමති විරියං ආරභති චිත්තප්පග්ගණ්ණාති පතහති. මේ විදිහට සංවේගය ඇති කරගත යුතු තැනේදී සංවේගය ඇති කරගෙන ඒකම තමන් පදන් වීරිය වඩන්නට ඕනේ මෙවැනි ස්වභාවයෙන් ගැලවෙන්නට. හරි? එතකොට මේ කියන නුවණත් මේ කියන පදන් වීර්ය කියන එක වැඩෙන්නේ අර නුවණත් සමගමයි. නුවණ නැත්තම් ඒක ඒ විදිහට මෙතන මේ ආකාරයේ පදන් වීර්යයක් වඩන්නට අපිට යෙදෙන්නේ නැහැ. එහෙමනම් මේකේ අභිධේයාර්ථ හැටියට හිඳගෙන තියෙන්නේ සංවේග වස්තුවක් ඇති කල්හි උපදින්නා වූ ඥාන සම්පයුක්ත මහා කුසල සිත් සතරෙහි ප්‍රඥා චෛතසිකයෝ හතර දෙනා. ඥාන සම්පයුක්ත මහා කුසල සිත් හතරෙහි යෙදෙන ප්‍රඥා චෛතසිකයෝ හතර දෙනා තමයි මෙතනදී ඇති කරලා තියෙන්නේ. දැන් බලන්න මෙතනදී අපි ක්‍රියාසිත අරගෙන නැහැ. ඇයි ක්‍රියාසිත හමුවේ මේ ධර්මතාවයේ මේ විදිහට යෙදෙන්න අවශ්‍යතාවයක් නැති නිසා. ඊළඟට දෙවෙනි පදයට කුසල සිත් 21 හා ඵල සිත් 4 යෙදුනා වූ විරිය චෛතසික 25. දැන් මෙතනදී නම් කුසල සිත් 21යි ඵල සිත් 4යි කිව්වහම ලෞකික කුසල් 17යි ලෝකෝත්තර සිත් 8යි නෙමෙයි අරන් තියෙන්නේ. එතකොට ඒ ඔක්කොගෙම යෙදිච්ච වීර්ය චෛතසික 25නේ අරන් තියෙන්නේ 21යි 4යි 25යි යෝ. එතකොට පදන් වීර්ය කියලා අරන් තියෙන්නේ වීර්ය චෛතසික 25ක්. හරි? මේ වීර්ය චෛතසික 25ට අඩංගු වෙනවා කුසල් සිත් සියල්ලම ලෞකික ලෝකෝත්තර කුසල් සිත් සියල්ලයි ඵල සිත් 4හි යෙදෙන වීර්යය. මෙතනදී මට හැබැයි ප්‍රශ්නයක් තිබුණා මේ කියන අර්ථකථනයට. මොකක්ද අර්ථකථනය වුනේ? සංවේගය ඇති කරගත යුතු තැන. හරි? අපි සංවේගය ඇති කරගන්නට නුවණක් තියෙන්නට ඕනේ. ඒ නුවණත් එක්කම අපි ඒ කෙරෙහි යොදවන්නට ඕනේ ප්‍රඥාව තියෙන්නට ඕනේ. මෙතනදිත් මේ දෙකම තමයි උපුටා දක්වලා තියෙන්නේ. මේ පද දෙකේ යෙදුම අනුව මට පුංචි ගැටලුවක් නම් තියෙනවා. එයි මෙතෙන්ට මේ ලෝකෝත්තර ගත්තේ කියලා. නමුත් මට ඒකට හරි පිළිතුරක් හොයාගන්න නම් හම්බුනේ නැහැ. විමසලා බලන්න ඔයගොල්ලෝ. අනිවාර්යෙන් ඉතින් මොකද
පෙළ මේ පැරණි පොත්වල මේක අරගෙන තියෙන නිසා අපිට ඒක ගන්නට වෙනවා. එතකොට අපි හොයා ගන්නට ඕනේ සූත්‍ර පිටකයේ කියවලා මේක මෙහෙම ගන්නට හේතු භූත වූ කාරණාවයි තේරුම් ගත යුතු වන්නේ. මට මේක එකපාරටම හමුුනේ නැහැ කියන එකයි කිව්වේ. මොකද සංගීත සූත්‍ර අටුවාවත් මම කියුවා. ඒකෙත් මට ඒ තරමටම තේරුනේ නැහැ. ඇයි මේකට ලෝකෝත්තර සිත් ගත්තේ කියන අර්ථය හොයා ගැනීමට. තව ටිකක් අපි හොයලා බලමු. ඔයගොල්ලත් ඒව ගැන අවධානයෙන් ඉන්න. නමුත් පැරණි පොත්වල මේක අභිධේයාර්ථ මේ විදිහට අවුල්ලා තිබුණු නිසා මටත් ඒක වික ප්‍රතික්ෂේප කරන්න බෑ. ඒක මේ විදිහට ගත යුතු වෙනවා. නික්කේප කාණ්ඩයත් මේකට විශේෂ උත්තරයක් දීලා නැහැ. මේක ගන්න හොයන්න වෙන්නේ සූත්‍ර පිටකයේ තුලින්. ඉතින් ගොඩාක් කියවෙනකොට අපිට යම් වෙලාවක හම්බ වෙයි. එහෙම තැනකදී අපි මේක අප්ඩේට් කරගමු. එහෙමනම් මේ පද දෙකේදී අභිධේයාර්ථ වෙන්නේ මොනවාද? දුක මුක්ත ධර්ම හැටියට අපිට ඊතුරු චෛතසික ධර්ම, ඊතුරු පරමාර්ථ ධර්ම ටික අරගන්නට පුළුවන්. මෙහිදී මට තව එක සූත්‍රයක් නම් හම්බ වුණා. ඒකේ බලමු මොකද්ද තිබුණේ කියලා. මේක මම අරගත්තේ අංගුත්තර නිකායේ කේසි වර්ගයෙන් අස්සාජනීය පතෝද සූත්‍රය කියන එක. මහණෙනි මෙලොව ඇතම් භද්‍ර පුරුෂාජානීයෙක් අසෝගම්මී හෝ අසෝ නියම්ගම්මී හෝ ස්ත්‍රියක හෝ පුරුෂයෙක් හෝ දුක්ඛිත වේවයි. කලුරිය කලේ වේවයි. අසාද්ද. එයින් සංවේග කෙරෙයි. සංවේගයට පැමිණෙයි. උපන් සංවේග ඇත්තේ නිවන් කරා ගිය සිත් ඇත්තේ නුවණින් පදන් වීර්ය කෙරෙයි. මොකද්ද මේ කියන්නේ? යම්කිසි පුද්ගලයෙක් ඉන්නවා. ඔහු පිටගම් වැසියෙකු මැරුණු මේ තමන්ගේ ගමෙත් නෙමෙයි. පිටගමක හරි කවුරු හරි මිනිස්සෙක් මැරුණා කියලා අහපුවාම හෝ එහෙමනම් පිටගමක මිනිහෙක් මැරිලා ඉන්නවා දැක්කහම හෝ ඒත් නැත්තම් තමන්ගේ ඥාතියෙකු මිය ගියා කියලා දැනගත්තාම හරි තමාට ඇති වූ දුක්ඛිත ශාරීරික වේදනාවන් හරි දැන් තමන්ටත් මොනවා හරි රෝග පීඩාදියක් හරි මොකක් හරි හේතුවක් නිසා කායික දුක් වේදනා ඇති වුණා නම් මේ මොනවා හරි අවස්ථාවකදී තමන් දක්ෂ වෙලා තියෙනවා සංවේගය ඇති කරගන්න ඒ තුලින් විරිය උපදව ගන්නට. ඒක තමයි මේ පතෝදි සූත්‍රය තුල විස්තර කරලා තියෙන්නේ. බලන්නකෝ ඒවා කොයිතරම් සියුම් විදිහට අරගෙන තියෙනවද කියලා. යම්කිසි කෙනෙකුට මේ කොහේ හරි ඈත ගමක මිනිහෙක් මැරුණා කියලා අහපු ගමන් එහෙමනම් කාටද හිතෙන්නේ එවැනි මරණයක් මටත් උරුමයි. අපි ඉන්නෙත් ඒ මරණය ඉක්මවා නොවේ කියන අදහස ඇති කරගෙන ඒ තුල සංවේගය උපදවාගෙන එහෙමනම් මේ ස්වභාවයෙන් ගැලවීමට මොකද්ද කරන්නට ඕනේ? නිවන් කරා ගිය සිත් ඇත්තේ නුවණින් පදන් වීර්ය කෙරෙයි. අන්න නිවන අරමුණු කරන් උත්සාහ වැඩි යුතුයි. වීර්ය වැඩි යුතුයි. ඒක තමයි මේ පද දෙකට ගලපලා තියෙන්නේ. ඊළඟට ඔයගොල්ලන්ට තව හම්බ වෙනවා පිරිත් පොත පරිහරණය කරන අයට මහා පිරිත් පොත බොහෝ විට ගොඩක් දෙනෙක් භාවිතා කරනවා ඇති කියලා මම හිතනවා. ඒ පිරිත් පොතේ තියෙනවා මේ ගැන තව එක අදහසක්. මහා පිරිත් පොතේ අන්තිමට තියෙනවනේ උපග්‍රන්ථ. ඒකේ 16 වෙනි අංකයේ යටතේ තියෙන උපග්‍රන්ථය තුළ සංවේග වස්තු 8ක් දක්වලා තියෙනවා. ජාති දරා ව්‍යාධි චුති අපායා අතීත අපත්තක වට්ට දුක්ඛං ඉදානි ආහාර ගවෙට්ටි දුක්ඛං සංවේග වත්තුනි හිමානි අට. මෙතන 8ක් ගැන කතා කරන්නේ මොනවද? ජාති, ජරා, ව්‍යාධි, චුති, අපාය. චුති කියලා කිව්වේ මරණය. එහෙනම් එතන තියෙනවා 5ක්. හරි? ඊට පස්සේ වට්ට දුක්ඛයක් ගැන කතා කරනවා. සංසාර දුක්ඛයක් ගැන කතා කරනවා. අතීතයේ තිබිච්ච සංසාර දුක, අපත්ත මෙතෙක් නොපැමිණි සංසාර දුක. අතීතයේ මේසා දුකක් තිබුණාය කියලා යම් කිසි කෙනෙකුට ඥාන සම්පයුක්තව හිතන්න පුළුවන් වුණා නම් අන්න අතීත වට්ට දුක්ඛය. එහෙමනම් අනාගතයේ මේ හා සමාන දුක් ඇති වෙන්නට පුළුවන් කියලා හිතා ගන්නට පුළුවන් නම් අන්න අනාගත අපත්තක වට්ට දුක්ඛය. ඒතකොට දැන් කීයද? 5යි 2යි 7යි. ඉදානි ආහාර ගවෙට්ටි දුක්ඛං. මේ අපි කෑම හොයාගන්න කොයිතරම් මහන්සි වෙනවද?
රස්සාවක් කරන කෙනෙක් ගැන හිතලා බලන්නකෝ. හැමදාම උදේට නැගිටගෙන එක දවසක්ද නැහැ. දවස් 7යි. දවස් 7ද නැහැ. මාසේ දවස් 30යි. එච්චරද නැහැ. අවුරුදු 365 ඉතින් දුවන්න එපාය. ඉදානි ආහාර ගවෙට්ටි දුක්ඛ. හරි? මෙන්න මේ කියන කරුණු 8 හමුවේ සංවේගවත් වූ ඉමානි 8. ඒවා කෙරෙහි සංවේගය ඇති කරගත යුතුයි. සංවේගය ඇති කරගන්නේ කුමක් සඳහාද? ඒ එක්කම ඒවා මුල් කරගෙන අපි විරිය ආරම්භය කළ යුතුයි. වහ විරිය වැඩි යුතුයි. හරිද? ඒක තමයි මේ පිරිත් පොතේ උපග්‍රන්ථ 16 දී විස්තර කරලා දීලා තියෙන වෙන්න සංවේග වස්තුවට. ඕක වැඩියක් දාලා තියෙන්නේ සර් මහාන වෙච්ච අයට නේද? අර සතර කමඨහන් සිහි කරනකොටමනේ උතන තියෙන්නේ. හැමතිස්සෙම සිහි කරන්න කියලා. පැහැදිලිවම ඉතින් මේක ගිහියෙක් සීකලයි කියලා කිසිම ආබාධයක් නැහැ. ඔව්. අපිට අනිවාර්යයෙන්ම සිහි කරන්න කියලා නේ ඔක තියෙන්නේ බුදුහාමුදුරුවෝ. හැම වෙලාවෙම. හරි. එහෙනම් මට හම්බ වෙච්ච තවත් අතුරු කාරණා ටිකක්. සමහරවිට අපි දැන් සංවේග කිව්වම අපි හිතන්නේ දුක කියලා. ඒ අර්ථය නෙමෙයි මෙතන. නෑ මෙතන ඒ අර්ථය නෙමෙයි තියෙන්නේ. මෙය නුවණින් වටහා ගැනීම. අපිත් මෙය ඉක්මවා නැති පිරිසක්ය. ඒ නිසාවෙන් මේ ස්වභාවය දුක්ඛ සහ මේ ස්වභාවය අපිව දුකටපත් කරන ස්වභාවයක් යුතුයි. හරි? එහෙමනම් ඒකට අඬලා දොඩලා හරියන්නේ නෑනේ. මේක ස්වභාවය. අපි ඒ ස්වභාවය තුලට උරුමකම් කියනවා. ඉතින් එහෙනම් මොකද්ද කරන්න තියෙන්නේ? ඒ ස්වභාවයෙන් ගැලවෙන එක මිසක් අඬලා දොඩලා හරියන්නේ නැහැ. එහෙමනම් ඒ ස්වභාවයෙන් ගැලවීම සඳහා මොකක්ද තියෙන්න ඕනේ? ප්‍රතිපදාවක් තියෙනවා. ඒ ප්‍රතිපදාව වැඩිවීමට විරිය ආරම්භ කරන්න. හරි. අපි එහෙනම් ඊළඟ එකටත් යම් බලන්න. අසන්තුට්ඨිතා දුකය. අසනුට්ඨිති මොකද්ද මේ? අසන්නුට්ඨිතාච කුසලේසු. අන්න හොඳ එකක්. කුසල ධර්ම පූර්ණයේහි අසන්තුට්ඨී බව. මොකක්ද ඒ කියන්නේ? දාන සීල භාවනාදී කුසල ධර්මයන්හි තෘප්තියකට සෑවීමකටපත් නොවීම නම් වූ අසන්තුට්ඨිතා ධර්මයක්ද ඇත කියලා කියන්නේ. ඉතින් අපි කුසලයක් කරලා ඒකෙන් සෑහීමකටපත් නොවිය යුතුද? සෑහීමටපත් වෙන්න ඕනේ. ඔව්. නමුත් මෙතන මොකද්ද මේ කියන්නේ? දානයක්, සීලයක්, භාවනාදී මේ විදිහට ත්‍රිවිධ කුසලානිසංස කුසල කරලා තෘප්තියකටපත් නොවීම ගැන කතා කරන්නේ මේ. එහෙමනම් මොකක් නිසාද තෘප්තියටපත් නොවීම වෙන්න ඕනේ? එයාට ඕනේ ඊට වැඩිය උසස් කුසල. අද සාංගික දානයක් කළා නම් ස්වාමින් වහන්සේලා 5 දිනෙකට හෙට ඕනේ 6 දිනෙකට ඊට වඩා ලොකු කුසලයක් කරගන්න. ඊළඟට ඕනේ තවත් ඊට වඩා ලොකු කුසලයක් කරගන්න. අන්න ඒ විදිහට මෙතෙක් නොකල ඉහළ කුසල් කිරීමට තියෙන බලවත් වූ කැමැත්ත. ඒ කියන්නේ කරපු කුසල් ගැන සෑහීමකටපත් උනේ නැහැ කියන්නේ පත් නොවුණා කියලා කියන්නේ. ඊට එහා තවත් කළ යුතු කුසල් තියෙනවා. ඒ කුසලුත් කළ යුතුයි කියන හැඟීම. මොකද්ද මේ කතා කරන්නේ? අර කලින් කතා කළා වගේ තමන්ගේ ගමන් මල්ලට බඩු ටික රැස් කරන එක නේද මේ කරන්නේ? එක්කනේ. අපෝ මම මේ අවුරුද්දට දානයක් දුන්නා දැන් ඇති කියලා අතකට පිහදාගෙන නිකන් ඉන්නද කියන්නේ නෑ. මම එක දෙකක් කළා හරි. නමුත් මීට වඩා ලොකු තවත් ඒවා තියෙනවා. එහෙමනම් ඒවටත් මම සහභාගී වෙනවා. හරි? වචනයකින් හරි සම්බන්ධ වෙනවා. මේ විදිහට මෙතෙක් නොකල කුසල දහම් කෙරෙහි ඉදිරිපත් වීමට තියෙන කැමැත්ත. හරි? ඒක හොඳ ධර්මයක් හැටියට මෙතන ගලපලා තියෙනවා. එහෙමනම් ඊළඟට මොකද්ද කියන්නේ? එතකොට එහෙම අදහසක් පහළ වෙනවා නම් ඒකට මොකක්ද ඊළඟට ඕනේ? සීල සමාධි ප්‍රඥාදී කුසල ධර්මයන් වැඩිවීමෙහි නොපසුබස්නා උත්සාහය. නැවත වතාවක් කවදාවද මේ කතා කරන්නේ? මිරිය චෛතසිකයමයි. ඒකට කියන්නේ අපටිවානිතා නොසන්දී මොනවද? නොපසුබස්නා උත්සාහයක් තියන්නට ඕනේ. නූපන් කුසල් උපදවා ගැනීම සඳහා දැඩි කැමැත්තක් තියෙන්නටත් ඕනේ.
කැමැත්ත විතරක් තිබිලා මදි ඒ සඳහා පදන් වීර්යයක් තියෙනටත් ඕනේ. බලන්නකො මේ දෙක දැන් කී තැනක ගලපලා පෙන්වුවද කියලා. ඇයි ඒ තරම්ම වැදගත් වෙනවා. අපි හරියට නුවණ මෙහෙයවා මේ ධර්මතා ඒ තැන යෙදෙන ආකාරයට තේරුම් ගත යුතුයි. ඒ තේරුම් ගන්නවත් එක්කම විරිය වැඩි යුතුයි. මේකම තමයි අපිට ප්‍රතිපදාව හැටියට යෙදෙන්නේ. මොකද කුසල ඡන්දේ තිබුණු පමණින් හරියන්නේ නැහැ. ඒ සඳහා විරිය යෙදුන්නේ නැත්නම් කුසලයේ උපදින්නේ නැහැ. සර් එතන දානීය අයින් කළා නේද? ඇයි? එතන තියෙන සීල සමාධි ප්‍රඥා කුසල ධර්ම යන්නේ. මෙතනදී. එහෙමයි සර්. ඒකත් ගලපලා බලන්නකෝ. එතන තියෙන්නේ සීලයෙන් පරිපූර්ණ වෙනකොට දානියෙන් පරිපූර්ණ ඉවරයිනේ. හොඳයි. දාන සීල භාවනා කියලා අපි එක තැනකදී කතා කරනවා. ඔව් එහෙමයි. තව තැනකදී කතා කරනවා සීල සමාධි ප්‍රඥා කියලා. මොකද්ද මේ දෙකේ වෙනස? එතන තියෙන්නේ ත්‍රිශික්ෂාව. ත්‍රිවිධ ශික්ෂාව. කොතනද ත්‍රිශික්ෂාව තියෙන්නේ? ත්‍රිවිධ පුණ්‍යක් කියන්නේ දාන සීල හරි. එකක් ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාලු අනිත් එක මොකද්ද? ත්‍රිශික්ෂාව. එතකොට ආධුනිකයෙක් පටන් ගන්නේ කොතනින්ද? දානෙන්නේ දාන සීල භාවනාව. දාන සීල භාවනා වලින් පටන් ගන්නවා. ඒක ඉදිරියට වර්ධනය වෙද්දි කොහෙන්ද කෙලවර වෙන්නේ? සීල සමාධි ප්‍රඥා වලින්. ප්‍රඥාවෙන්. හරිනේ. ඒ තැනට අනුරූපව ගලපලා අරගන්නට ඕනේ. හරි. මේකටත් මම සූත්‍ර කියවද්දි එක තැනක් හම්බ වුණා. බලමු ඒකත් උපඤ්ඤාත සුත්තං. හරි. මේක තියෙන්නේ අංගුත්තර නිකායේ දුක නිපාතේ. දින්නාහම් වික්කවේ ධම්මානං උපඤ්ඤාසී යාච අසන්නුට්ඨිතා කුසලේසු ධම්මේසු යාච අප්පටිවාණිතා පදානස්මි. මොකද්ද මේ කියන්නේ? මේ පද දෙක මේ බලන්න මේවයින් තමයි මේ පද අරගෙන තියෙන්නේ. අසන්නුට්ඨිතා කුසලේසු ධම්මේසු අප්පටිවාණිතා පදානස්මි. ඒකමනේ මේ පද දිගුලේ අරන් තියෙන්නේ. මහණෙනි මම ධර්මයන් දෙතුනෙකුගේ ගුණ එළඹ දැනගතිමි. ධානාදී කුසල ධර්මයන්හි මෙතෙක් පමණයි යම් නොතුස්නා බවෙක් වේද. අන්න බලන්නකෝ. කුසල ධර්මයේ මෙතෙක්යි කියලා නැවතිලා නැහැ. පළවෙනි ධානයේ ලැබුණයි කියලා නැවතුනේ නැහැ. දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි, පස්වෙනි ධාන සඳහා උත්සාහයෙන් නැවතුනේ නැහැ. ඒ නිසායි ඒව ලබා ගන්න පුළුවන් වුනේ. ඒක නිකම්ම ලැබුණෙත් නැහැ. පදන් වීර්යෙහි යම් නොපසුබස්නා බවක් වේද යන කාරණා දෙකයි. අන්න එහෙමනම් උපඤ්ඤාත සුත්තං කියන තැනදී ඒක විස්තර කරලා දෙන්නේ මේ විදිහටයි. එතකොට මොනවද මේ ಗುಣ දෙක? කුසල ධර්මයන්හි නොතුස්නා බව, නොපසුබස් ඒක ඇති කියලා හිතුවේ නැති වග සහ ඒ සඳහා යොදපු පදන් වීර්යය. මහණෙනි මම නොපසුබස්නා සැහැවි ඇත්තෙමි ඒකාන්තයෙන් සිරුරේ සම හා නහර හා ඇට ඉතිරි වේවා මස්ලේ වියලේවා යමෙක් පුරුෂ ශක්තියෙන් පුරුෂ වීරයෙන් පුරුෂ පරාක්‍රමයෙන් ලැබිය යුතු වේ නම් යමෙක් පුරුෂ ශක්තියෙන් පුරුෂ වීරයෙන් පුරුෂ පරාක්‍රමයෙන් ලැබිය යුතු වේ නම් එය නොලැබ වීර්යාගේ තැබීමේ වීරය නවත්තන්නේ නම් නැත යයි වෙර වැඩි. මහණෙනි ඒ මා විසින් සම්බෝධිය අප්‍රමාදයෙන් ලබන ලදු අනුත්තර වූ අරිහත් ඵල නිර්වාණ සංඛ්‍යාත යෝගක්ෂේමය අප්‍රමාදයෙන් ලබන ලදී. අන්න බලන්නකො එතකොට ඒසා මහත් වූ ඵලයක් ලැබුවේ මොනවා නිසාද? මේ කියන ධර්මතා දෙක නිසා. පැහැදිලිද ඒක එතකොට? අසන්නුට්ඨිතා කුසලේසු ධම්මේසු අප්පටිවාණිතා පදානස්මි. දැක්කද පද දෙක ගලපපු හැටි? මෙන්න සූත්‍ර. හරිනේ. හොඳයි. එහෙමනම් නික්කේප කාණ්ඩයේ මේකට හඳුන්වනවා පළවෙනි පදේට යා කුසලානන්ද ධම්මාන භාවනාය අසන්නුට්ඨස්ස භීයෝ කම්මතා. එය නොනවත්තා කරගෙන යන්න
ස්වභාවය. කුසල ධර්මයන්ගේ වැඩිමෙහි අසන්තුෂ්ට වූගේ බොහෝ කොට කැමැති බවක් වැද්ද එයයි. ඒතකොට බලන්න මේක පාට අපිට හිතෙන්නේ මොකද්ද මේ කියන්නේ කියලා නිකන් තේරෙන්නේ නැති ගතියක් එනවනේ. කුසලයට මොකද්ද මේ කතා කරන්නේ? කරපු කුසලයේ ගැන මේ අකුසල සිතක් පහල කරගන්නවා නෙමෙයි. ඒ කුසලය ගැන බොහෝසේ සතුටු වුණා, ඒක වින්දා, ඒක හරි. නමුත් එතනින් එහාට තියෙන අනිත් කුසලයන් කෙරෙහි පවත්නා කෑදරකම. සරලව කිව්වොත් නේද? ඒ විදිහට තියෙන එකයි ඒ සඳහා යෙදෙන වීරියයි. ඒක නිකන් වීරියක් නෙමෙයි, පදන් වීරියක් වෙන්නටත් ඕනේ. එතකොට තමයි ඒ කියන අර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු විදිහට ඒ අති උත්තර වූ නිර්වාණ ධාතුවට එන්නට පුළුවන් වුණේ. ඊළඟට මේක 1377 නේ. 78 දී දෙවෙනි පදේ කතා කරනවා. එතන කියන්නේ ඡන්දචෛතසිකය නේද? ඡන්දය තමයි. ඉතින් ඒක වීර්යයත් සමග යෙදුනා වූ ප්‍රබල කුසල ඡන්දයක්. සර් එතකොට අර එක ඒ අධිපති ධර්ම එකක් වැඩෙනකොට අනිත් ටික නිකම්ම වැඩෙනෝනේ පස්සෙන් යනව නේද? අධිපති ධර්ම එකක් ඔව් ඉතින් මේවා එකිනෙකට දැන් වීර්ය වඩනකොට ඡන්දය චිත්ත එනවනේ. බලලා මීයට අල්ලනකොටත් එහෙමද? ඒක හරියට ගලපලා කියන්න ඕනේ නිසා. කුසල ධර්ම. කුසල ඡන්දය ගැන කතා කරන්නට ඕනේ, පදන් වීර්ය ගැන කතා කරන්නට ඕනේ. කතා කරන්න ඕනේ. හරිනේ. මේ විදිහට ඒක ගලපලා ඉන්න ඕනේ. හරි. එතකොට මෙතන දෙවෙනි පදයට කියනවා අප්පටිවාණිතාච පදානස්මින්ති යා කුසලානං ධම්මානං භාවනාය සච්ච කිරියතා සාතච්ච කිරියතා අට්ඨිත කිරියතා අනෝලීන උත්තිතා අනික්ඛිතච්ඡන්දතා අනික්ඛිත ධූරතා ආසේවනා භාවනා බහුලීකම්මං. ඔය හැම තැනකින්ම කිව්වේ මේ නොපිය වූ කුසල ඡන්දය ඇති බවක්නේ. එහෙමනම් ඒක ආසේවනා වශයෙන් භාවනා වශයෙන් බහුලීගත කළ යුතු දෙයක් ගැන නෙමෙයි කතා කළේ. එහෙමයි. මේ විදිහට අපි බලවත් වූ කුසල ඡන්දයක් තියාගත යුතුයි සහ ඒ සඳහා වන වීර්ය පවත්වා ගත යුතුයි. එහෙමනම් මේ කියන කුසල ඡන්දය ඇති කරගන්න නම් අපි කුසල් සිත් 21 පවත්වා ගත යුතුයි. ඒ සඳහා වැඩි වැඩියෙන් වෙර දැමිය යුතුයි. ඒ අනුව අපි දෙයාර්ථ ගලපලා තියෙන්නේ කුසල් සිත් 21යි චෛතසික 38 පළවෙනි පදයටත් දෙවෙනි පදයට විරිය චෛතසික 21. ඒ කියන්නේ අර කුසල් සිත් 21 එහි යෙදුනා වූ විරිය චෛතසික 21. ඒ විදිහට තමයි අපි දෙයාර්ථ ගලපලා තියෙන්නේ. එහෙමනම් කුසල් සිත් 21මනේ ආරම්භ තියෙන්නේ. එහෙමනම් ඊතුරු දුක මුක්ත ධර්ම හැටියට ඊතුරු ටික ගලප ගන්න. ඒතකොට දැන් මෙතනදී චෛතසික 52 මනන් තියෙනවා. මොකද අකුසල් සිත් තියෙන විරිය චෛතසිකය දුක මුක්ත එකක් හැටියට මෙතනට ඇවිල්ලා තියෙනවානේ. හරි. ඊළඟට දැන් මේ 40 වෙනි එක. තව දෙකක් තියෙනවා අපිට. 41 වෙනි දුකය. විඥා දුකය කියලා එක හඳුන්වලා තියෙන්නේ. එතකොට එතන පද දෙකෙන්නේ විඥා සහ විමුක්ති. විඥා සහ විමුක්ති. හරි. විඥාව කියලා මෙතන කිව්වේ මොකක්ද? ත්‍රිවිද්‍යාව. අඥාව නේද? ඔව් ත්‍රිවිද්‍යාව අරගෙන තියෙනවා. ධර්ම ස්වභාවයන් විවිධාකාරයෙන් විනිවිද දක්නා අර්ථයෙන් විඥානම් වූ ධර්මයක් ඇත්තාව. එහෙමනම් ඒක ප්‍රඥාව මුල් කොට පවතින ධර්මයක් විය යුතුම වෙනවා. විමුක්ති කියලා කිව්වහම උත්තරී මනුෂ්‍ය ධර්මයන්ට සතුරු වූ නීවරණ ආදී උපක්ලේශයන්ගෙන් මනසේ මිදුණා වූ. කාගෙන්ද මිදුනේ? මේ නීවරණ ආදී උපක්ලේශයන්ගෙන් මිදිනා අෂ්ඨ සමාපatti නම් වූ විමුක්තියක්ද. එතකොට නීවරණයෙන් මිදුණා කියන අෂ්ඨ සමාපත්තියත් සකල ක්ලේශයන් කෙරෙන් ਸਰවාකාරයෙන් මිදුණා වූ නිර්වාණ ධාතුව නම් වූ විමුක්තියත්.
අන්න එතකොට බලන්න මෙතන විමුක්තිය කියන එක කොටස් දෙකකට බෙදලා පෙන්නවා. විස්කම්බන අවස්ථාවේදීත් විමුක්තියක් ගැන කතා කළා. සමුච්ඡේද අවස්ථාවේදීත් විමුක්තියක් ගැන කතා කළා. ඒ අනුව තමයි මෙතනදී කිව්වේ අෂ්ට සමාපatti අවස්ථාවේ මොකෙන්ද මේ මිදුනේ? නීවරණ සහ උපක්ලේශ. ඒව වලින් මිදුණා. හැබැයි తాවකාලිකයි ඒක. නමුත් විමුක්තියක් හැටියට සලකලා තියෙනවා. ඊළඟට සකල ක්ලේශයන් කෙරෙන් සර්වාකාරයෙන් මිදුණා වන්න සමුච්ඡේද ප්‍රහාණය. ඒ කියන්නේ නිර්වාණ ධාතුව. එහෙමනම් ඒ අවස්ථා දෙක මෙතෙන්ට ගලපලා තියෙනවා. නික්කේප කාණ්ඩය ආරම්භ බැලුවා නම් විද්‍යාව තමයි විද්‍යාව හැටියට අරගන්නේ. ඒ අනුව ඡේදංක 1379 විස්තර කරලා දෙනවා. උබ්බේ නිවාසානුස්සති ඥානං විජ්ජා. සත්තානං චුතුපපාතේ ඥානං විජ්ජා. ආසවානං khයේ ඥානං විජ්ජා. විද්‍යාව ඉදිරිපත් කරලා තියෙනවා. මොනවද ඒ කියන්නේ? උබ්බේ නිවාසානුස්සති පූර්ව නිවාසානුස්මෘති ඥානය කියන එක විද්‍යාව. ඇයි? මේ මම මීට කලින් මේ විදිහට සසර ගත කරලා තියෙනවා කියලා Tamanට තේරෙන නිසා. චුති උප්පත්ති ඥානය. තත්වයන්ගේ චුති උපප්‍රාප්ති ඥානය විද්‍යාවයි. ඇයි මේ සත්‍යෝ මේ විදිහට චුති උප්පත්ති අරගනිමින් සසරේ යවිදිනවා කියනකොට තමයි අර විදර්ශනා ඥාන දියුණු කරගන්නට ඇති කරගන්නට තරම් හැකියාවක් ඇති වෙන්නේ. නිබ්බිදාව ඇති වෙන්නේ. ඊළඟට ආශ්‍රවයක් ශවීමෙහි ඥානය. පැහැදිලිව මෙතින් ඒක නම් ඥානයක්මනේ. ඒ ගැන නම් වාදයක් නැහැ. එහෙමනම් මේ කියන ත්‍රිවිද්‍යාව තමයි මෙතන විඥා කියලා පදයෙන් හැඳින්වුවා. විමුක්තිය කියනකොට 1380 ඡේදයේදී ද්වේ විමුක්තියෝ චිත්තස්සත අදි විමුක්ති අන්න චිත්තස්සච අදි විමුක්තියයි නිබ්බාණංචයි. සිතෙහි අදිමුක්තිය කියලා කිව්වේ මොකක්ද? යම් ආකාරයක දිනු බව මොනවාද අෂ්ට සමාපatti නීවරණයාගෙන් හොඳින් මුදුනාව කියන එකනේ අදිමුක්තිය කියලා කිව්වේ. නිබ්බාන කියලා කිව්වේ සියලු කෙලස් වලින් මුදුන බැවින් කියන එකනේ. එහෙමනම් ඒක අවස්ථා දෙකක් හැටියට අරගෙන වෙන වෙනම පෙන්වනවා. විමුක්තිය. සමාවෙනස. ඔව්. තදංග අවස්ථාව විමුක්තියක් විදිහට ගන්නෙ නෙමෙයි. නෑ මොකද ඒක ඒ තරම්ම චංචලයි. අනිත් එක සර් දැන් මේ ආශ්‍රවක්ඛය ඥානය කියලා එකක් තියෙනවා නේද? ඒ ආශ්‍රව ක්ෂය කරන එක නේද ඒක? ඔව් සියලු ආශ්‍රයයන් ක්ලේශක්ෂය කියලා එකක් නැද්ද එහෙම? ඉතින් කෙලස් කිව්වෙත් ආශ්‍රව කෙලස් කිව්වේ මොනවද? අපි ක්ලේශ කියලා කිව්වා සිත දවන තවන අර්ථයෙන් ක්ලේශ කියලා කිව්වා. සිත මත් කරවන අර්ථයෙන් ආශ්‍රව කියලා කිව්වා. හරිද? ඔව්. එකම ධර්මය දෙපැත්තකින් කතා කරලා තියෙනවා. හරි. හරි. එතකොට විද්‍යා විමුක්ති ඊළඟට එහෙනම් දැන් මේ දෙකේ කොහොමද අපි අභිදේයාර්ථය ගලපගන්නේ? විද්‍යා කියලා කිව්වහම උබ්බේ නිවාසානුස්සති ඥානය සත්‍යයන්ගේ චුති උපප්‍රාප්ති ඥානය ආශ්‍රවක්ෂේනා ඥානය. ඒ කියන්නේ මේව අපි ලබා ගන්නේ කොහොමද? ආශ්‍රවක්ෂේ ඥානය කිව්වම අනිවාර්යයෙන්ම අරිහත් මාර්ගසිත වෙන්න එපාය. අනිකුත් දෙක ඇවිල්ලා අභිඥාවෙන් බලන ඒවානේ. එහෙමනම් අභිඥා සිත් දෙකයි අරිහත් මාර්ගසිතයි තමයි අභිදේයාර්ථ හැටියට ගලපන්නේ තත් සම්පයුක්ත චෛතසික 36ත් සමග. හරිනේ ත්‍රිවිද්‍යාවට එහෙමයි අභිදේයාර්ථ ගැලපෙන්නේ. අභිඥා සිත් දෙකයි. මොනවද අභිඥා සිත් දෙක කියලා ගලපන්නේ අපි? රූපාවචර පංචම ධානය. අනේ ඉතින් භාගෙටනේ උත්තර දෙන්නේ. කුසල් සහ ක්‍රියා. රූපාවචර පංචම ධාන කුසලසිත සහ ක්‍රියාසිත කියන දෙක අභිඥා සිත් දෙක හැටියට සලකන්නේ. ඒ අභිඥා සිත් වලින් තමයි පුබ්බේ නිවාසානුස්සති ඥානය සහ චුතිපපත්ති හොයාගන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් විමුක්ති කියලා කිව්වහම
මහග්ගත කුසල සිත් 9යි මහග්ගත ක්‍රියා සිත් 9යි තත් සම්පයුක්ත චෛතසික 35යි තමයි මහග්ගත හැටියට යන්නේ නිර්වාණ ධාතුව ඊළඟට අරගන්නවා. විමුක්ති දෙකක් ගැන කතා කළානේ. පළවෙනි විමුක්තියේදී මහග්ගත කුසල 9යි මහග්ගත ක්‍රියා 9යි තත් සම්පයුක්ත චෛතසික 35ත් අරගෙන තියෙනවා. නිර්වාණ ධාතුව වෙනම අරගන්නවා. සාමාන්‍යයෙන් දැන් ලෝකෝත්තර සිත් නැද්ද මෙතන විමුක්තියට? හොඳ ප්‍රශ්නයක්. පොඩ්ඩක් හිතන්න බලන්න. මොකද්ද මේ කිව්වේ කියලා? නිර්වාණ ධාතුව තියෙනවා ලෝකෝත්තර සිත් අනිවාර්යයෙන්ම තියෙනවා. දෙවෙනි පදේ නේද කතා කරන්නේ? ඔව්. මොකද කියන්නේ ලෝකෝත්තර සිත් අරගෙන නැහැ අභිදේයාර්ථ හැටියට උගුලගෙන නැහැ. නමුත් තියෙනවා. තියෙනවා නිර්වාණ ධාතුව කියනකොට තියෙනවනේ. ඇයි කොහොමද නිර්වාණ ධාතුව තියෙනකොට තියෙන්නේ? නේ නිර්වාණයට යන්න බෑනේ ලෝකෝත්තර සිත් නැත්තම්. එතකොට ඒ විමුක්තිය කියන්නේ ලෝකෝත්තර සිතද? විමුක්තිය නම් ලෝකෝත්තර සිතක් වෙන්න ඕන නේද? එහෙමනම් ඇයි මොනවද මහග්ගත සිත් නෑ මොනවද මං කියන්න ගියේ අඤ්ඤත් ඵලසිත. ඵල සමාපත්තිය කියලා එහෙකුයි නිරෝධ සමාපත්තිය කියලා එකකුයි ආවේ ඇයි? ditta ධම්ම සුඛ විහාරය සඳහා මොකද්ද රහතන් වහන්සේ කළේ? ඵල සමාපත්තිය සමවැදුණාද? නිරෝධ සමාපත්තියට සමවැදීම. දෙකමනේ. නිරෝධ සමාපත්තියට සමවැදී. එහෙම ඵල නැහැ. සමාපත්තිය එම මේ ditta ධම්ම වේදනීය සුඛ විහරණයක් නෙමෙයිද? ඒකත් ditta ධම්ම වේදනීය සුඛ විහරණ. නමුත් ඊට එහා තියෙනකොට මොනවද? ඊට එහා හොඳ දෙයක් තියෙනකොට ඇයි ඒ දෙයට නොගිහින් ඉන්නේ? ඒ වුණත් මුලින් ඵල සමාපatti කරන්න ඕන නේද? හැමෝටම ධ්‍යාන වඩන්න බෑනේ. මොකටම ධ්‍යාන වඩන්න බෑ. ධ්‍යාන වඩලා නිරෝධ සමාපත්තියට යා යුතු වෙනවා. නැත්නම් මොනවද නේව සංඥානා සංඥායතනෙ පසු කරන්නේ නැතුව නිරෝධ සමාපත්තියට යන්නටත් බෑ. එසේ යන බොහෝ දෙනෙකුත් එය ditta ධම්ම සුඛ විහාරී වශයෙන් නිර්වාණ ධාතුව සාක්ෂාත් කරනවා. නමුත් මෙතනදී පැහැදිලිවම මේ ලෝකෝත්තර මාර්ගසිත සහ ඵලසිත කියන එක විමුක්තිය හැටියට ගත්තේ නැහැ. දැන් අර කලින් ඒ වලත් ඥාන මේ මග්ග ඥාන ඵල ඥාන කියලා ගත්තාම ප්‍රඥාචෛතසිකයට මුල් තැන දුන්නා මිසක් සිතට මුල් තැන දුන්නේ නැහැනේ. සිත කියන්නේ සංකත ධර්මයක් විතරයි. විමුක්තිය වුණොත් ඒක සංකත ධර්මයක් වෙන්න බෑනේ. සකල ක්ලේශ ප්‍රහාණයෙන් ලබන්නා වූ නිර්වාණ ධාතුව කියන එක සංකත ධර්මයක් විය නොහැකි. ඒක අසංකත නිර්වාණ ධාතුව. එහෙමනම් මාර්ගසිතත් සංකතයි ඵලසිතත් සංකතයි. එහෙමනම් ඒ දෙක විමුක්තියක් හැටියට ගන්නෙ කොහොමද? ඒතර මහග්ගත සිත් සංකතයි නේද? නමුත් ඒක ඉතින් අපි පැහැදිලිව දන්නවනේ එතනදී අරගත්තේ විස්කම්බන ප්‍රහාණය විතරනේ. නීවරණ කෙලෙස් වල යම් තාවකාලික යටපත් කිරීමක් ගැන විතරක් සලකලානේ ඒක ගත්තේ. එහෙමනම් නිර්වාණ අසංකත නිර්වාණ ධාතුවම තමයි විමුක්තිය වෙන්නේ. ඒ මිසක් මාර්ගසිත ඵලසිත නෙමෙයි. මොකද ඒවා සංකත ධර්ම. ඒක පැහැදිලිද? පැහැදිලි බොහොම පිංස. ඒච්චර පැහැදිලි නෑ සර්. ඒ උනත් ඒක ගැන හිතන්නේ. නිර්වාණ ධාතුව කියන්නේ මොකද්ද? සංකත ධාතුව. සංකත ධර්ම. අසංකතයි කියන්නේ හරි. අසංකතයි කියන්නේ මොකද්ද? එතන අපි මොනවද ගැනද එතකොට? හේතු වලින් සකස්සලා නැහැ. හිස් බවක්. හට ගැනීමක් නෑ. මොනවද හට ගැනීමක් නැත්තේ? හේතු වලින් නෑ. සත්‍යයන්ගෙන් හට ගැනීමක්.
ජාති නිරෝධා කියලා කිව්වේ මොකද්ද? උපත දුක හට ගැනීම නැති කරනවා. මොන දුකද නැති කරන්නේ? මොන උපතද නැති කරන්නේ? හා? ඔක්කොම ජාති ජරා ව්‍යාධි ගැනීමක් නෑ. මට දැන් ආපහු ටිකවලට යන්න වෙනවා. මට කියන්නකෝ ටිකවල මොකක්ද ඒ ටිකේ කියලා මම මතක් කළේ හරි උප්පන්න ත්‍රිකය මතක් කරන්න. උප්පන්න ත්‍රිකය මතක් කරන්න බං. මොනවද පද තුන? උපාදීනෝ ඒකද? උපන්න අනුපාදීන. උප්පන්න ත්‍රිකයේ අරගන්න මේ පද තුන. උප්පන්නා ධම්මා අනිත් පද දෙක කියන්න එහෙනම්. පළවෙනි එක උප්පන්නා ධම්මා ඊළඟ පද දෙක කියන්න. අනුපන්නා ධම්මා. තුන්වෙනි පදේ මොකද්ද? උපාදීනෝ ධම්මා. හරි. පළවෙනි පදේට අභිධේයාර්ථ මොනවද හින්දේ? උප්පන්නා ධම්මා මොනවද හින්දේ? උපන්නා ධම්මා. සිත් 89යි චෛතසික 52යි රූප 28යි. හරි. ඒවා උප්පන්න ධම්ම හැටියට සලකන්න පුළුවන්. අනුප්පන්න ධම්ම කිව්වේ මොනවද එතකොට? අනුප්පන්න ධම්ම වලට නෝ අකුසල් සිත් 12යි කුසල් සිත් 21යි ක්‍රියා සිත් 20යි. සිත් 53ක්. හරි ඒ සිත් ටිකයි ඒ කියන්නේ අකුසල් 12යි කුසල් 21යි ක්‍රියා 20යි එහි යෙදෙන චෛතසික 52යි කර්මජ නොවන රූප ටිකයි තමයි අනුප්පන්නා ධම්මා කියලා ගත්තයි. ඒව තාම ඉපදුනේ නැහැ කියන අර්ථයෙන්. උප්පාදීනෝ කියලායි තව එකක් අරගත්තේ. මොනවද ඒකේ අභිධේයාර්ථ උනේ? විපාක සිත් 36යි චෛතසික 38යි. එච්චරද? ඒ කර්මජ රූප ටික එනවා එතෙන්ට. කර්මජ රූප 20යි විපාක සිත් 36යි තත් සම්ප්‍රයුක්ත චෛතසික 38යි කර්මජ රූප 20යි. ඇයි මේ උප්පාදීනෝ ධම්මා කියලා එකක් අරගත්තේ? නිර්වාණ ධාතුවේදී කොමක්ද සිද්ධ වෙන්නේ? දිනෝ ධම්මා නැති වෙනවා. උප්පාදීනෝ ධම්මා නැති වෙලා යනවා. දැන් තේරුණාද? එහෙමනම් දැන් උප්පාදීනෝ ධම්මා ඊළඟට ඇති වෙන්නට තියෙන මේ කියන විපාක සිත් 36. ඒ කියන්නේ එතකොට තුන් භූමියේ ප්‍රතිසන්දියක් නැහැ. අන්න ජාති නිරෝධා. හරි. ඊළඟට කර්මජ රූප ඇතිවීමක් නැහැ. හරි. ජාති නිරෝධා. මේ ආදී කොට අරගත්ත ඇති වෙන්නට තියෙන ධර්මවල මොනවද ඒකට කියන්නේ? අනුපාද නිරෝධේනේ. ඉපදිලා නැති වුණා නෙමෙයි. අනුපාද නිරෝධයකුයි නිර්වාණ ධාතුව කියලා කියන්නේ. විමෝක්ෂයේ තියෙන එතනයි. ඒකයි තේරුම් ගත්තේ. මං හිතන්නේ මම මේ ඔයගොල්ලෝ සහභාගී වෙන්න ඉඩ ලැබෙන අය මම තමන් හිතන්නේ තව සති 3කින් දෙකයි සති 2කින් හෝ 3කින් මම පටිච්චසමුප්පාදේ කරනවා පළවෙනි වසරට. අන්නේ පාඩමට වුණනම් සම්බන්ධ වෙන්න බැන්න වීඩියෝ එක හරි අහන්න. මම ඒකෙදී ඔක යම් ස්ලයිඩ්ස් හදලා තිබුණා මට මතකයි. හැබැයි පළවෙනි වසරේ ඉලක්ක කරලා හදලා තිබුණේ. නමුත් බලමු උත්සාහ කරලා විස්තර කරගන්න පුළුවන් වෙයිද කියලා. ඒ විදිහට තමයි එතකොට නිර්වාණ ධාතු වෙන්නේ. ඒකයි විමුක්ති කියන එකට ලෝකෝත්තර සිත් අරගත්තේ නැත්තේ. ඒක නිර්වාණ ධාතුව විතරක් ගත්තා. හරි. නිර්වාණය කියන්නේ මොකක්ද කියලා දැන් ඔයගොල්ලන්ට වැඩි අවබෝධයක් තියෙන්නට ඕනේ. අර
නිකම්ම නිකන් මේ පොඩි කාලේ කතා කරපු දේ තවත් කතා කරන්න බෑ දැන්. ඕගොල්ලෝ ධම්මසංගණීය තව මට එක දුකයයි කරන්න තියෙන්නේ ධම්මසංගණීය සම්පූර්ණයෙන් ඉවර වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මේ ලාමක උත්තර දෙන්න බෑ ඊට පස්සේ හොඳේ. හරි. එතකොට මෙතනදී අභිධේයාර්ථ හරි. එහෙමනම් දැන් මෙතන මොනවද අභිධේයාර්ථ ගැලපුවේ අපි? අභිඥා සිත් 2යි අරිහත් මාර්ග සිතයි චෛතසික 36යි පළවෙනි පදේට. දෙවෙනි පදේට මහග්ගත ධර්ම ටිකයි මහග්ගත ක්‍රියා ටිකයි නිර්වාණ ධාතුවයි අරගත්තා. එහෙමනම් මේ ටික හැර ඉතුරු ටික ඉතින් දුක මුක්ත කියලා ඔයගොල්ලන්ට කල්ප ගන්න පුළුවන් නේ. හරි ඒක අමාරුවක් නැහැ. හරි. එහෙමනම් සමා වෙනස එතන දුක මුක්ත නිර්වාණය එනවද? අයින් නෑනේ. එතකොට අරකේ දුක මුක්ත කියලා ඒකට නිර්වාණය දාලා තියෙනවනේ. ඒ වැරදිලානේ. සමා වෙන්නේ නෑ. හරි. පැහැදිලිව මේක අයින් කරන්න ඕනේ. එතන දුක මුක්ත හැටියට ඒකෙන් නෑ. ඕමින් ටක් ගාලා අයින් කරලා දෙන්න. ඔයද ඒක තියෙන්නේ දැන් හරි. එතකොට 42 වෙනි එක ජයග්‍රාහී ඉලක්කයට අන්න එනවා. මෙතන අපිට ඊළඟ පද දෙක තියෙන්නේ කයේ ඥානං සහ අනුපාදේ ඥානಂತಿ. කයේ ඥානෙ. ක්ලේශක්ෂය සංඛ්‍යාත ආර්ය මාර්ගයේහි ඥානය. ඔන්න ඔය හිර වෙන තැන්. හරි. ආර්ය මාර්ගයේහි ඥානය. සමුච්ඡේද ප්‍රහාණයන් කෙලෙසුන් ගෙවා දැමීමට සමත් වූ මාර්ග ඥාන නම් වූ කයේ ඥාන ධර්මයක්ද ඇත්තේය. ඒ කියන්නේ මොකද්ද මේ කියන්නේ? කෙලෙස් නැති කරන ආර්ය මාර්ග ඥානය ලෝක අරිහත් සිතේ දෙන ස්වභාවයක්. සමුච්ඡේද ප්‍රහාණයක් සිදු වෙන තැනක වෙන්නට ඕනේ. හරි? ක්ෂය කරනවා කයේ ඥාන. අනුපාදේ ඥානಂತಿ. අරිහත් ඵලයේහි ඥානයයි සතර මාර්ග ඥානයෙන් නැසූ කෙලෙසුන් නැවත නූපදන බවට පමුණුවන්නා වූ සතර ඵලයෙහි යෙදුනා වූ ප්‍රඥාව නම් වූ අනුපාදේ ඥානයක් නම් ධර්මයක්ද ඇත්තේය. මොකක්ද කියන්නේ? සතර මාර්ග ඥානයෙන් ਸਰව සම්පූර්ණයෙන් කෙලෙස් නැසුවා නම් ඒ නැසුව බව සාක්ෂාත් කරන්නේ ඵලයෙන්. හරි අන්න එතකොට ඒ ඵලසිතෙහි යෙදෙන ප්‍රඥාව මෙතනදී අරගත්ත අනුපාදේ ඥානං කියලා. එතකොට එතනදී මොකද වෙන්නේ? ප්‍රතිසන්දි වශයෙන් ඉපදෙන්නේ නැහැ. කෙලෙසුන් හැටියට නැවත කෙලෙස් ඇති වෙන්නේ නැහැ. එම సంతානය තුල. එතකොට අවසානීය උපන් ආර්ය ඵල ඥානයට තමයි අපි කියන්නේ අනුපාදේ ඥානಂತಿ කියලා. එහෙමනම් මේක නික්කේප කාණ්ඩයේ විස්තර කරනවා කයේ ඥානಂತಿ මග්ග සමංගිස්ස ඥානං. අන්න මාර්ග සමංගීහුගේ ඥානය තමයි කයේ ඥානය කියලා කිව්වේ. අනුපාදේ ඥානಂತಿ ඵල සමංගිස්ස ඥානං. අන්න ඵලස්තයාගේ ඥානය. හරිද? දැන් බලන්නකෝ මේ දෙකේදී දැන් අකුසල ප්‍රහාණය. හරි? කයේ ඥානය තුල අකුසල ප්‍රහාණය වෙනවා. ඒක ඍජු ප්‍රහාණයක්. ඇයි ඍජු ප්‍රහාණයක් කියලා කිව්වේ? අපි ප්‍රතිවිරුද්ධ අකුසලයට ප්‍රතිවිරුද්ධ වූ කුසලයේ උපදවා ගැනීම තුල එකී කුසලයේ මගින් අර අකුසල් සමුච්ඡේදව ප්‍රහාණය කළා. එතකොට ඒ ක්ෂණයේ සිට එම సంతානයේ නැවත කිසි කලක කිසිදු අකුසලයක් ඉපදීමට අවස්ථාවක් නැහැ.
හරිද? එතකොට ප්‍රහාණය සිද්ධ වුණා. හරිද? දැන් ඒ ප්‍රහාණය තුල රූප ගැන කතා කරනවා නම් රූප ධර්ම ප්‍රහාණය වුණේ මොනවද? අනුපාද රූප ටික විතරයි. අනුපන්න රූප ටික විතරයි. ඒ කියන්නේ ඊළඟ ප්‍රතිසන්දියක් හැටියට නැවත උපදින්නට තිබුණා නම් යම් ස්වභාවයක් ඒ ස්වභාවය නැති වුණා. ඒ මිසක් Taman මෙතෙක් පවත්වාගෙන ආපු රූපකය නැති වුණාද? එහෙම නැති වුණේ නැහැ. හරි? එතකොට එතනදී රූප ප්‍රහාණය කියලා සලකනවා නම් ඒ සලකන්නට වෙන්නේ නැවත ප්‍රතිසන්දිගත වීමත් තිබුණා නම් අන්න එතනදී ඇති වෙන්න තිබුණා නම් යම් කිසි රූප ධර්ම ටිකක් ඒ ටික සර්ව සම්පූර්ණයෙන් ප්‍රහාණය වුණා. උදාහරණයක් හැටියට සෝවාන් ආර්යයන් වහන්සේ භව 7කට පසු කාම ලෝකයේ ඉපදීම හැටියට ඇති වෙන්න තිබ්බනම් යම් රූප ප්‍රහාණයක් අර සෝවාන් මාර්ග ඥානයේ සමග මොකද වෙන්නේ? ඒ භව 7න් පස්සේ ඇතිවිය හැකිව තියෙන රූප ධර්ම ටික සහ මුලින් නැති වෙලා යනවා. නොයිපදීම නැති වෙලා යනවා. අනුපාදේ අනුපන්න ස්වභාවයෙන්ම නැති වෙලා යනවා. ඉපදිලා නැති වුණා එහෙම නෙමෙයි. ඉපදිච්ච එකයි නැති කරන්න දෙයක් නැහැ. ඉපදිච්ච එක ස්වභාවයෙන්ම නැති වෙනවා. මොකද සංකත ධර්මයන්ගේ ස්වභාවය ඒක. නමුත් අනුපාද නිරෝධය ගැන අපි කතා කරද්දී කතා කරන්නේ අනුපාද නිරෝධයක්. නොයිපදීම නැති වී යාමක්. පැහැදිලිද ඒක? හරිනේ. එතකොට මේ ප්‍රහාණ ගැන සාමාන්‍ය අදහසක් ඔයගොල්ලන්ගේ සිතේ තියෙන්නට ඕනේ. කය ඥානය කියන්නේ මොකද්ද මෙතන? අනුපාදේ ඥානය කියන්නේ මොකද්ද මෙතන? හරිද? දැන් මම මෙහෙම ඇහුවොත් දැන් රහත් වෙනවත් එක්කම සියලුම අකුසල ධර්මියෝ ප්‍රහාණය වුණා. එතනින් පස්සේ එම సంతානියේ එයා කොච්චර කල් තව ජීවත් වුණත් අකුසල සිත් ඇති වෙන්නේ නැහැ. හරිද? එතකොට යම් කිසි හේකින් එම సంతානියේ එම මොහොතේ මේ මාර්ග ඥානය ලැබුවේ නැත්තම් එම సంతානිය තුල තව ඉදිරියටත් අපි හිතමු මොනවා හරි අකුසල ඇති වෙන්නට තිබුණා. එම අකුසල සිත් ඇති වෙන වෙලාවට චිත්තජ රූප ඇති වෙන්නටත් තිබුණා. චිත්ත ප්‍රත්‍යයෙන් රූප ඇති වෙනවනේ. ජවන් සිතක් ඇති වෙනවා නම් ඒ තුල චිත්ත ප්‍රත්‍යයෙන් රූප ඇති වෙන්නට පුළුවන්. චිත්තජ රූප. නමුත් යම් කිසි පුද්ගලයෙක් යම් අවස්ථාවක රහත්ඵල මාර්ගසිත ඇති කරගත්තා නම් ඒ මාර්ගසිත ඇති කරගන්නවත් එක්කම එම సంతානයේ සියලුම අකුසල ධර්ම සමුච්ඡේද ප්‍රහාණය වෙනවා විතරක් නෙමෙයි ඉදිරියට ඇති වෙන්නට තියෙන අකුසල චිත්ත ප්‍රත්‍යයෙන් ඇති වෙන්නට තියෙන යම් කිසි රූප ධර්මයක් තිබ්බනම් ඒවත් ඔක්කොම ප්‍රහාණය වෙලා යනවා. අන්න ඒ වගේ ඉතින් මේක දැන් තේරුම් අරගන්නට ඕන. එතකොට ඒකත් අනුත්පන්න ප්‍රහාණයක් හැටියටමයි යන්නේ. හරි? දැන් අරූප තලයේ ඉපදීම වශයෙන් රූප ප්‍රහාණයක් වෙනවා. නමුත් ඒක తాවකාලිකයි. හරි? ඒ අනුව తాවකාලික වශයෙන් ප්‍රහාණය වෙන්නේ මොන තැන්වලද? සමුච්ඡේද ප්‍රහාණයක් වෙන්නේ. කියන්නේ අනුපාද ප්‍රහාණයක් වෙන්නේ මොන තැන්වලද කියලා හරියට තමන් හිතලා තේරුම් අරගන්න. සමාවිස අනාගාමී උතුමන්ට මේ රූප රාග අරූප රාග තියෙනවනේ. අනාගාමී උතුමන්ට රූප රාග අරූප රාග තියෙනවා. එතකොට ඒක දිට්ඨියක් නෙමෙයිද? නෑනේ. රූප රාග අරූප රාග කියලා කිව්වේ තණ්හා මොනවාද? ලෝභ චෛතසිකයේ ස්වභාවනේ. ඒ මිසක් ඒක දිට්ඨි චෛතසිකයේ ස්වභාවය හැටියට සැලකුවේ නෑනේ. ඒ වගේ දේවල් ඇති වෙන්නේ ඒ කියන්නේ නිකන් තියෙන්නේ නෑ. දිට්ඨිගත විප්‍රයුක්ත සිත් විතරයි නේද ඇති වෙන්නේ? දිට්ඨිගත විප්‍රයුක්ත සිත් වල නෙන්නේ ඒක. හරි. හරි. එහෙමනම් මෙතනදී අභිදේයාර්ථ එනකොට කය ඥානං කියනකොට සතර මාර්ග සිත් යෙදුනා වූ ප්‍රඥා චෛතසික 4 අනුපාදේ ඥානන්ති කියනකොට ඵල සිත් යෙදුනා වූ ප්‍රඥා චෛතසික 4 පැහැදිලිද ඒක? මෙතන සතර මාර්ගයම අරන් තියෙනවා. මොකද ඒ මාර්ගයේදී ප්‍රහාණය වෙන යම් ධර්මතා තියෙනවා. ඒ ධර්මතා වලට සාපේක්ෂව එතනදී මේ කය ඥානය දකින්න පුළුවන් නිසා.
හරිනේ. ඒ අනුව මේක අභිධේයාර්ථ පැහැදිලි. එහෙමනම් දුක මුක්ත ධර්මත් ඒ අනුව පැහැදිලි. සියලුම ධර්ම ටික අපිට අරගන්නට පුළුවන්. සිත් 89ම චෛතසික 52ම රූප 28ම නිර්වාණය. මොකද අර අවස්ථා දෙකේදී විතරක් අර කියන ධර්ම ටික ගැලවුණු නිසා. ඒ දුකේ පැහැදිලිද? සාමාන්‍යයෙන් උතනින් ඔය කිව්වේ අර අඤ්ඤතා චන්නාසාමිති ඥානෙ ඒව ගැන නේද කිව්වේ අඤ්ඤින්ද්‍රිය අඤ්ඤතා ඉන්ද්‍රිය ඒ ටික නේද? ඔය ප්‍රඥාව කියලා කිව්විස? ඔව්. හරි. එහෙමනම් අද මටත් සතුටු දවසක්. මොකද දෙවෙනි වසර පාඨමාලාවේ දේශන ටික අවසానයි. අපි පාඨමාලාව ආරම්භ කළේ මාර්තු 6 වෙනිදා. මේ වෙනකොට අපි ධම්මසංගණී ප්‍රකරණයෙන් මුළු සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරලා ඉවරයි. මා හැකිතාක් උත්සාහ කළා හැම ඡේදයක් ගානෙම කතා කරන්නට. ඒ ප්‍රධාන ඡේද සියල්ලක්ම එකක් නෑරවම කතා කරලා තියෙනවා. මට මෙහිදී මතක් වෙනවා මේ මට එක් අවස්ථාවකදී යම් කිසි කාරණාවක් සඳහා අවශ්‍ය වුණා මේ මගේ මොනවද මේ ධම්මසංගණී පොත් තමයි මගේ අතේ තිබුණේ. ඕකේ මේ එක පින්තූරයක් ගහගන්න ඕන වුණා. මේ පෙළ පොතක පින්තූරයක් මට ඕන උනේ. ඒ වෙලේ මගේ අතේ තිබුණේ ධම්මසංගණී. ඉතින් මම ධම්මසංගණියේ මැද්දක් පෙරලලා මම බැලුවා මට මේ ලස්සන ෆොටෝ එකකට මේක අවශ්‍ය වෙන්නේ. මට පෙළ පොතේ යම් ෆොටෝ එකක යෝන උනේ. අහවල් තැන කියලා එකක් නැහැ. පෙළ පොත කියන එක පෙන්න ගන්න. මම උත්සාහ කළා එතන මේ මගේ අතින් සටහන් නොලියවිච්ච පිටු දෙක පොත පෙරලලා පින්තූරයක් ගහගන්න. මටම පුදුම හිතුණා. මට එහෙම පිටුවක් හොයාගන්න බැරි වුණා. ඒ අනුව ධම්මසංගණියේ හැම ඡේදයකටම එහෙම නැත්නම් හැම පිටුවකටම මොකක් හරි ඉගෙන ගන්න ගිහිල්ලා මම හොයාගන්න ඒ වෙලේ මට අවශ්‍ය සටහනක් මම ලියාගෙන තියෙනවා. ඉතින් මට ඒකකට සන්තෝෂ හිතුණා. මේ ධම්මසංගණී වාගේ ප්‍රකරණයක් මේ විදිහට පරිහරණය කරලා තිබීම ගැන. ඉතින් අද මට සන්තෝෂයි ධම්මසංගණී ප්‍රකරණය ඒක අහන්න සූදානම් වූ පිරිසකට සම්පූර්ණයෙන් කියලා දීලා අවසන් කරන්නට පුළුවන් වීම ගැන. බොහෝ තැන්වල දැන් මමත් ඉගෙන ගන්න කාලේ මටත් සුත්තන්ත මාතිකා කරන්න හම්බුනේ නැහැ. ඒ දවස්වල ඒවා කරන්නෙත් නැහැ. මොකද විභාගෙට එන්නෙත් නැහැ කියලා ඒවා නිකන් ගණන් ගත්තෙත් නැහැ. නමුත් මේ ඔක්කොම ටික සහිතව අපිට අවසන් කරන්නට පුළුවන් වුණා. ඉතින් මාර්තු 6 වෙනිදා ඉඳලා අද ඔක්තෝබර් කීයද අද? 17 වෙනිදා නේද? මේ වෙන 16. ඔව්. මේ වෙනකන් මේ ගත කරපු කාලය තුලදී මේ පාඨමාලාව මේ විදිහට කරගෙන යන්නට අපිට උපකාර කළා. ප ဋ ාණ ධම්මසභාවේ නායක හාමුදුරුවන් වහන්සේ ඇතුළු බොහෝ දෙනෙක් අපිට උපකාර කළා. ජයන්ත රත්නායක මහත්මයා විශේෂයෙන් මතක් කරන්නට ඕනේ. ටික මාතිකා සියල්ලම කිසිම පැකිලීමක් නැතුව බොහොම ලස්සනට විස්තර කළා. එතුමා ලංකාවෙත් නෙමෙයි ඉන්නේ. නමුත් මහරෑ නිදි මරාගෙන හරි එතුමා අපි වෙනුවෙන් මේ කටයුත්ත බොහොම සාර්ථකව කරලා දුන්නා. එතුමාටත් අනේක වාරයක් අපි පින් දෙන්නට ඕනේ. ඊට අමතරව විශේෂයෙන් මතක් කරන්නට ඕනේ. ප ဋ ාණ ධම්ම සභාවට Zoom තාක්ෂණය තිබුණේ නැහැ. අපි හැමෝම ඒ තාක්ෂණය දැනගෙන හිටියේ නැහැ. නමුත් කොරෝනා නිසාවෙන් අපිට ඒ තත්ත්වයට බලහත්කාරයෙන් හරි යන්නට සිද්ධ වුණා. ඒ වෙලාවේදී අපිට Zoom තාක්ෂණය ඉතාක්ෂණිකව අරන් දීලා හි මුදල් පිරිවැය දරමින් ඒක අරගෙන අපිට මෙන්න මේ පාස්වර්ඩ් එක දාලා දැන් ලොග් වෙන්න මහත්තයා කියලා කියන තරමටම ලොකු උපකාරයක් ජයන්ත රත්නායක මහත්මයා අපිට කළා. ඒ නිසා තමයි අද වෙනකන් ඉතා පහසුවෙන් මේ කටයුතු අපිට කරගෙන යන්න පුළුවන් වුණේ. ඒක අභිධර්ම පළවෙනි දෙවෙනි වසරට විතරක් නෙමෙයි. තවත් පන්ති මං හිතන්නේ 12ක් විතර අපි අනිකුත් විෂයන් යටතේ කරගෙන යන්න අවස්ථාව ලැබුණේ ජයන්ත රත්නායක මහත්මයාගේ ඒ කරපු මහඟු දායකත්වය නිසා. එහෙමනම් විශේෂයෙන් ටික මාතිකා ටික සම්පූර්ණයෙන් ඉවර කිරීම වෙනුවෙනුත් මේ තාක්ෂණ සහාය ලබා දීම වෙනුවෙනුත් එතුමන්ට අනේක වාරයක් පින්සුදු කරන්නට ඕනේ. ඊළඟට අපේ එක් පාඩමක් අපිට කරලා දුන්නා සෝමා මහවැව මහත්මිය. ඊළඟට සුනීතා අබේවික්‍රම මහත්මියත් අපිට උපකාර කළා යම් අවස්ථාවකදී. ඊට අමතරව සම බොහෝ දෙනෙක් තිරෙන් පිටුපස්සේ ඉඳගෙනත් උපකාර කළා. ඒ හැමවත් සිහි කරන්නට ඕනේ. ඊළඟට
මේ සහභාගී වූ හැමෝම මතක් කරන්නට ඕනේ. මොකද ඒ අය මේ විදිහට සහභාගී නොවුණා නම් මට මේක මේ විදිහට කරගෙන ඉන්න හිතෙන්නේ නැහැ. හරි? දවසෙන් දවස පිරිස නොසැලී ඉන්නවා දැක්කහම සුළු අඩු වැඩි වීම මෙහා තිබුණත් හැමදාම කවුරු හරි සතියකට එක්කෙනෙක් හරි සම්බන්ධ වෙමින් පිරිස මේක සතුටින් අහන වගේ තේරෙන්න අපිටත් පොඩි ඒක උත්ප්‍රේරකයක් වුණා මේක පාඩම් මාලාව දිගට කරගෙන යන්න. ඔය ඔක්කොටම පරිබාහිරව තව ඉන්නවා තිරින් පිටුපස්සේ විශේෂ පුද්ගලයෙක්. මේ මහත්මිය විශේෂයෙන් මතක් කරන්නට ඕනේ. අපි සාකච්ඡා කරන මේ හැම පාඩමක්ම අපි ක්ලවුඩ් රෙකෝඩින් වලට දානවා. ඒ කියන්නේ ඒක ඉන්ටර්නෙට් එකේ රෙකෝඩ් වෙනවා. ඒ හැම රෙකෝඩින් එකක්ම අද රැවෙම නැවත භාගත කරගෙන ඒවා සංශෝධනය කරලා කියන්නේ එඩිටින් කරලා කරන්න ඕන තැන් කපන්න ඕන තැන් කපලා එඩිටින් කරන්න ඕන තැන් කරලා අනවශ්‍ය ශබ්ද අයින් කරලා ඒ ආදී වශයෙන් සියලුම කටයුතු පැය ගාණක් මහන්සි වෙලා එක රෙකෝඩින් එකක් වෙනුවෙන් මම හිතන්නේ බොහෝ කාලයක් යට ගත කරන්නට සිද්ධ වෙනවා. එහෙත් කිසිම බෑකීමක් නැතුව ඊටාම උනන්දුවෙන් ඒ කටයුත්ත මේ අවුරුද්ද පුරාවටම මේ පන්තියට විතරක් නෙමෙයි අනිත් හැම රෙකෝඩින් එකක් සම්බන්ධයෙන් අරගෙන ඒ විදිහට ඒවා එඩිට් කරලා YouTube එකට අප්ලෝඩ් කරන්නට තරම් කාරුණික වූ එක්තරා මහත්මියක් හිටියා ලක්ෂ්මී කුමුදුනි මහත්මිය. ඇය ඉන්නෙත් නවසීලන්තේ. මහරෑල් මම හිතන්නේ පැය දෙකකට තුනකට වඩා නිදාගන්නෙත් නැහැ කියලායි මට දැනගන්න ලැබුණේ. ධර්මයේ වෙනුවෙන්ම කැප වෙලා අපිට කරපු උපකාරය වෙනුවෙන් අනේක වාරයක් පුණ්‍ය අනුමෝදනා කරන්නට ඕනේ. ඒ නිසා ඉස්සර වෙලාම අපි ඒ අයගේ මහත් වූ ධෛර්යයෙන් ඒ දේ කරගෙන ආපු නිසාම මම හිතන්නේ දහසකට වැඩි පිරිසක් අපේ YouTube channel එකට hits ලැබිලා තියෙනවා. ඒ කියන්නේ හැම ඒ තරම් ප්‍රමාණයක් ඒක බලලා තියෙනවා කියන එක. එහෙමනම් ඒසා මහත් වූ කුසලයක් ඒ දහම් සාකච්ඡාවලට සහභාගී වෙන්නට අවස්ථාව ලැබුණේ ඒ ලක්ෂ්මී මහත්මියගේ තිබිච්ච අප්‍රතිහත ධෛර්යයෙන් ඒ වැඩේ නොපිරිහෙලා කරපු නිසා. එහෙමනම් අපි පළමුවෙන්ම ඇයට සාදුනාදයක් දීලා පුණ්‍යානුමෝදනා කරමු. ඒ කරපු මහත් සත්භාවය නිසා. ඊට අමතරව මෙතෙක් මේ වසර පුරාවට මේ කරගෙන ආපු පන්තිය ගැන මේක අදින් මම අවසන් කරන්නේ තව ඉදිරියේදී 2021 මේ වසරේ මුලත් පැවැත් වූ විභාගයේ ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවකුත් තව පසුගිය ප්‍රශ්න පත්‍ර කිහිපයක් අපි සාකච්ඡා කරපු ඉදිරි දවස්වලදී ඊට පස්සේ පන්තිය අපිට නතර කරගන්න පුළුවන් වෙයි. ඒ තාක් මේ තාක් දැනට පන්තියදී නතර වුණත් මට කමන්නේ දේශන ටික අවසාන නිසා. නමුත් අපි ඒවත් කරමු කරලම පන්තිය නතර කරමු. අද දවසේ මේකට නැවතීම් තිත තියෙන අතරෙදී මේ දේශනවලට නැවතීම් තිත තියෙන අතරෙදී හැබැයි මම මොනවද මේ විභාග ප්‍රශ්න කරන්නට කරුණා කරලා ඔයගොල්ලත් ඒකට සූදානම් වෙලා ඉන්නට ඕනේ. හැමෝම අතරේ තියෙනවද 2021 ජනවාරි වල තිබිච්ච ජනවාරි හෝ පෙබරවාරි වල තිබිච්ච විභාගයේ ප්‍රශ්න පත්‍රේ අපි අරගමුකෝ සුමංගල සභාවේ ප්‍රශ්න පත්‍රේ. ඒක ළඟ තියෙනවද? නෑ සර් පේපර් එකක්වත් මට නෑ. හරි මම එහෙනම් ඒක දාන්නම් WhatsApp එකට. හරි ඒක මම WhatsApp එකට දාන්නම් ලබන සතිය වෙනකොට ඒකට ඒක ගැන කියවලා අදහසක් ඇති කරගෙන ඉන්න. එහෙම නැතුව නිකම්ම බලන එකේ තේරුමක් නැහැ. මේ විදිහට ඔයගොල්ලොත් ලෑස්ති වෙලා ඉන්න. එතකොට ඒක වඩා සාර්ථක වෙයි. ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කරද්දී අපිට මුළු අවුරුද්ද පුරා කරපු දේවල් නැවත අනුස්මරණය කරගන්නට අවස්ථාව ලැබේවි. සමහර විට අලුතෙන් මතක් වෙච්ච දේවල් තිබුණොත් ඒවත් කතා කරන්නට ඉඩ ලැබේවි. අපි ඒක සමාවෙන් අපි ඒක සාකච්ඡා කරා කියලා මට මතකයි. ඒ පට්ටාන සභාවේක නේද? පට්ටාන සභාවේ. ඔව් ඒ නිසායි මම කිව්වේ ඉස්සල්ලානේ ඒ නිසාවෙන් අපි සුමංගල සභාවේක සාකච්ඡාවට ගමු ලබන පන්තියේදී. ලබන පන්තිය කවද දෙන්නේ? සඳුදා මොකද්ද වෙන්නේ? හරි සඳුදා අපි බලමු පහමාට පටන් අරගෙන ඒක කරගෙන යන්න බලමු. ප්‍රශ්න කීපයක් හරි සාකච්ඡා කරන්න පුළුවන්. හැබැයි ඒගොල්ලොත් ලෑස්ති වෙලා ඉන්න.
ඊට අමතරව ඔයගොල්ලන්ගෙන් එක්කෙනෙක්ට අවස්ථාව දෙන්න පුළුවන් විනාඩි 2ක මොනවා හරි අදහසක් තියෙනවා නම් ඉදිරිපත් කරන්නට. පන්තිය පවත්වපු ආකාරය ගැන ඒක ඔයගොල්ලන්ට ප්‍රයෝජනයක් වුණාද නැද්ද කියන එක ගැන ඊළඟට වෙනත් මොනවා හරි අදහසක් තියෙනවා නම් ඊළඟට ඉදිරි පන්ති අපි සාකච්ඡා කරද්දී කොයි විදිහටද වෙන්න ඕනේ කියන එක වගේ දේවල් ගැන පොඩි අදහසක් ඉදිරිපත් කරනවා නම් අවස්ථාව තියෙනවා. සර් මම පොඩ්ඩක් කතා කරන්නම්. මම විනාඩි 2යි දෙන්නේ. සද්දාත්. ඉතින් මේ පන්තිය ගැන නම් මගේ ලොකු මේ පැහැදීමක් තියෙනවා. මම පුළුවන් අයට මම මේ සර්ලගේ identity number එකයි ඔක්කොම දීලා තියෙනවා අහන්න කියලා. ඇත්ත වශයෙන්ම වෙනදා අපි විභාග වලට ලිව්වේ කිසිම දැනුමක් නැතුව දැන් මට හිතෙනවා මහත්මයලා කියලා දෙන ඔක්කොම කට්ටිය ඉතාම හොඳින් කියලා දෙනවා. ඇත්ත වශයෙන්ම ලොකු ගෞරව සම්පයුක්ත මේ එකක් තියෙනවා පිළිගැනීම මගේ හිතේ බොහෝ අයට මේ දෙන දාණය නම් ධර්ම දාණය උතුම්ම දානයක් කියලා. ඒ වගේම මම කැමති ප ဋ ාණ සභාවට අපිට යම් කිසි උදව්වක් කරන්න පුළුවන් නම් මගේ හිතේ තියෙනවා උදව්වක් කරන්න මොනවයින් හරි මුදලෙන් හරි මොනවයින් හරි උදව්වක් කරන්න පුළුවන් නම් මගේ යාළුවෝ ටිකක් ඉන්නවා එකතු කරගෙන මම ඒ වගේ පින් කරන අය අපි ගොඩාක් වෙහෙර විහාර හදන ඒවට ඔද්දාර ත්‍රිපිටක පොත් පූජා කරන්න මගේ යාළුවෝ ටිකක් ඉන්නවා ගිහි කල ඉඳලා හිටපු. ඉතින් එහෙම උදව්වකුත් කරන්න පුළුවන් මට. ඉතින් එහෙම උවමනාවක් තියෙනම් මහත්මයා අපිට කියන්න මහත්මයා ඊයේ මට ප්‍රශ්න පත්‍රات විභාග දාලා තිබුණා. ඉතින් බොහොම හොඳයි මහත්මයා. මේ වැඩසටහන මම හිතන්නේ මේ Zoom එකේ අපි ලැප් එකෙන් ගන්න උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන් හොඳම වැඩසටහනක්. දැන් අපි සමහර වෙලාවට මම බොහෝ මුදල් ගෙවලා මේ ලැප් එකෙන් ඉගෙන ගන්නවා. ඒ ඉගෙන ගන්නකොට ඒ ඉගන්නන වෙලාව විතරයි අපිට බලන්න පුළුවන් වෙන්නේ මොන හරි ප්‍රශ්නයක් වුණොත් පස්සේ බලා ගන්න. දැන් මේකේ Zoom එකෙන් අරගෙන මම රෑ 10ට 12ට හරි වමනා දේ බලා ගන්න පුළුවන්. ඉතාලම වටිනා වැඩසටහනක් කියලා මම අගය කරනවා. ඒ වගේම මහත්මයාලාට මේ නිවනින් සැනසෙන්න අපි සියලු දෙනාට මේක හේතු වාසනා වේවා කියලාම ප්‍රාර්ථනා කරනවා. සාදු සමා වෙන්න සර්. මේ මහත්මිය කියපු සියලු කාරණා අපි අනුමත කරනවා. ඔබතුමාට ප්‍රඥා ලෝකයේ දැල්වේවා. තවත් හොඳයි හැම දිනකටම පින් එහෙමනම් අපි ලබන වසරේ ප ဋ ාණ ධම්ම සභාවේ පාඨමාලාත් මම හිතන්නේ ලබන මාර්තු විතර වෙනකොටවත් පටන් ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඒවත් ඊළඟට බලමු. එහෙමනම් ලබන සඳුදා නැවත හමු වීමේ බලාපොරොත්තු වෙමින් ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවක් සඳහා අපි අදට පාඨමාලාව අවසන් කරමු. සමා වෙන්න. ඔව්. මේ විභාගේ විභාගයේ දැනට මේ සුමංගල සභාව විභාග නම් අනවුන්ස් කරලා තියෙනවා නේද? මේ මේගොල්ලෝ අයදුම්පත් හැදවනවා. ප ဋ ාණ සභාවත් ඉදිරි සති දෙක තුන ඇතුළත ඒ ගැන තීරණයක් අරගනි කොයි කාර්ය කරනවද කියලා. ඒ අනුව යෙදෙන විදිහට අපි ඔයගොල්ලන්ට දැනුවත් කරන්න. හැම විභාගයකටම ඉදිරිපත් වෙන්න කියලායි මගේ නම් ආරාධනාව. සම්බන්ධ වෙලා බලන්න. හොඳයි එහෙමනම් සරණයි මහත්තයා සුමන රතනහාමුදුරුවෝ කතා කරන්නේ. මේ මට හොස්ට් දාලා මේ අයින් වෙන්න අපි ඊළඟට පන්තිය පටන් ගන්නවා. හරි හොඳයි අපි හොඳයි. පෙරවන් සරණයි හැමෝටම. හැමදෙනාටම තෙරුවන් සරණයි. අද දවසේ මේ ලැබූ කුසලය අපි ශාසනය ආරක්ෂා කරනා වූ සියලු දෙවියන්ට මේ ධර්මයේ රැකලා දුන්නු මහා සංඝරත්නයට ප ဋ ාණ ධම්ම සභාවේ සියලුම ස්වාමින් වහන්සේලාට අපිට තාක්ෂණ සහාය ලබා දෙමින් කලින් සඳහන් කළා වගේ උපකාර කළ හැම දෙනාට මියගේ ඥාති ගුරුවර දෙමව්පිය මේ ආදී හැම දෙනාටමත් මේ රැස් කළ කුසලය එකසේ අනුමෝදන්ව අමා මහ නිවන් සුව පිණසම උපනිශ්‍රේ වේවා හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැම දෙනාටම සරණයි.